අයිබෝන් මටම සුබ සන්ධ්‍යාවක් වේවා. එතකොට පුතේ 2027 උසස් පෙළ ව්‍යාපාර අධ්‍යයනයේ පන්තියේ අපි මේ වන විට ව්‍යාපාර පදනම සහ පරිසරය පාඩම් එකකට අදාළව කරගෙන ආපු ක්ලාස් එකේදී අපි පිටු අංක 10න් තමයි කාරණාව නතර කරලා තියෙන්නේ. ඒ කියන්නේ අද අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ පුතේ මම හිතන්නේ උවමනාවල ලක්ෂණ අපි කතා කරලා තියෙන අවසාන වශයෙන් අද එහා සමගාමී තව පොඩි කොටස් කීපයක් තියෙනවා. උවමනා හා අවශ්‍යතා හා උවමනා ගැන පොඩි සාකච්ඡාවක් තියෙනවා. හරි බලමු. right බලන්න අපි අවසාන වශයෙන් කතා කරන්න පටන් ගත්ත පුතේ ව්‍යාපාර හර සංකල්ප කියන මාතෘකාව. එතකොට ව්‍යාපාර හර සංකල්ප කියලා කියන්නේ පුතේ මේ ව්‍යාපාර කියන සංකල්පය නිර්මාණය වීමේදී ඊට පදනම් වෙච්ච සාධක වලට. එතකොට මේ ව්‍යාපාර සංකල්පය නිර්මාණය වීමේදී පදනම් වෙච්ච සාධක සාකච්ඡා කරගෙන යනකොට අපි අවශ්‍යතා ගැන සාකච්ඡා කළා, උවමනා ගැන සාකච්ඡා කළා. එතකොට අද අපිට තියෙන්නේ මෙන්න මේ උවමනා ගැන සහ අවශ්‍යතා ගැන සාකච්ඡාවේදී නතර කරපු පොයින්ට් එකක් තියෙනවා. අවසාන වශයෙන් අන්න එතනදී තමයි අපි නැවත කාරණාව පටන් ගන්නෙ. බලන්න මේ අවශ්‍යතා හා ආසාවන් ඉටු කර ගැනීමේදී සැලකිලිමත් විය යුතු සාධක කියන මාතෘකාවට එන්නේ. right හරිද නේද? මම ඉතින් නතර කරේ. මම මතක එතනදී වගේ. අවශ්‍යතාවයන් හා ඕමනාවන් එහෙම නැත්නම් අපේ ආශාවන් ඉටු කරගන්න යනකොට අපි විසින් සැලකිලිමත් විය යුතු සාධක මොනවද කියන එක තමයි පුතේ සාකච්ඡා කරන්න යන්නේ. සාමාන්‍යයෙන් දැන් අපේ අවශ්‍යතා ඉටු කරගන්න යනකොට පුතේ අපි ගොඩක් වෙලාවට සමහරවිට අපේ සෞඛ්‍ය තත්ත්වය ගැන අවබෝධයක් නැතුව නැත්නම් සෞඛ්‍ය තත්ත්වය ගැන හිතන්නේ නැතුව අපි අවශ්‍යතා ඉටු කරගන්න යනවා. නමුත් අවශ්‍යතා ඉටු කර ගැනීමේදී අපි මූලික වශයෙන් අපේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව සොයා බලන්න ඕන, අවබෝධයක් ඇතුව ඕන ඒවා ඉෂ්ට කරගන්න. ඒතකොට ආඩ පේනවා ඇති පළවෙනි එක අපි ලියාගමු අංක 1 කියලා. තප්පරයක් දෙන්න. අංක 1 ලියන්න. තමාගේ සෞඛ්‍ය තත්ත්වයට ගැළපීම. අංක 1 ලියන්න. තමාගේ සෞඛ්‍ය තත්ත්වයට ගැළපීම. අවශ්‍යතා හා ආසාවන් ඉටු කරගන්න යනකොට සැලකිලිමත් විය යුතු සාධක වල අංක 1 තමයි පුතේ තමන්ගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව සැලකිලිමත් වීම. සමහර වෙලාවට අපි හිතමු උදාහරණයක් විදිහට දැන් මේ අපේ ඔය
මම අඳුන සර් කෙනෙක් ඉඳලා ළමයි මේ පොර ක්ලාස් තියෙන දවසට අනිවාර්යෙන් කොකාකෝලා ලීටරයක් බොනවා. හරිද? එතකොට කාලයක් තිස්සේ මේක මම අවුරුදු කිහිපයක් මිනිහා කරගෙන ඇහිලා තිබුණා. අන්තිමට සීනි 700 800 ගණන් වලට නැගලා ලෙඩෙක් බවට පරිවර්තන වෙනවා. කියන්නේ අපි ආසයි වෙන්න පුළුවන් කොකාකෝලා බොන්න. හැබැයි ඒ ආසාව අපේ සෞඛ්‍ය තත්ත්වයට කොයිතරම් ගැලපෙනවද කියලා බලන්න බෑ. කොකාකෝලා සාමාන්‍යයෙන් ලීටර බිව්වට කමන්නේ. එහෙම දෛනිකව ලීටරේ ගාන බොන්න ගියාම ඒ විදිහට සමහර වෙලාවට අපේ සෞඛ්‍ය තත්ත්වය නොගැලපෙන විදිහට අපි අවශ්‍යතාවය ඉටු කරගන්න යනවා. අපි තුමු කෙනෙක් අධික ලෙස මත්පැන් වලට ආසයි. හැමදාම ඩේලි අරක් විතර බෝතලයක් විතර බොනවා. මොකද වෙන්නේ? එතකොට තමන්ගේ සෞඛ්‍ය තත්ත්වය ඒක හොඳ නැහැනේ. නේද? ඒ වගේ අවශ්‍යතාවය ඉටු කරගන්න යනකොට තමන්ගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව සැලකිලිමත් වෙන්න ඕනේ. එතන නෝට් එකේ තියෙනවා ආහාර ගැනීමේදී ඔබගේ සෞඛ්‍ය තත්ත්වයට ගැළපෙන ලෙස ආහාර වර්ග සහ ප්‍රමාණයන් තෝරාගත යුතුයි කියලා. දෙවෙනි ක්‍රියාව ළමයි පවුලේ ආර්ථික තත්ත්වයට ඔරොත්තු දීම. දෙවෙනි ක්‍රියාව පවුලේ ආර්ථික තත්ත්වයට ඔරොත්තු දීම. පවුලේ ආර්ථික තත්ත්වයට ඔරොත්තු දීම. සමහර වෙලාවට දැන් වාට අපිටම වාට iPhone එකක් ඕන. සමහර වෙලාවට වාගේ අපිටම වාගේ ගෙදර එහෙම ලොකු ආර්ථික තත්ත්වයක් නැහැ කියලා. හැබැයි ඔයා අම්මට තාත්තට දස වද දීලා ඔයා කියනවා මට iPhone එකක් ඕනෙමයි කියලා. උදාහරණයක් විදිහට අම්මා බැංකු ණයක් හරි ලෝන් එකක් හරි මොනවා හරි දාලා අර මේ කරලා ගැටයක් ගහලා ඔයාට ෆෝන් එකක් අරන් දෙනවා කියලා හිතන්නකෝ. එතනින් පස්සේ ලෝන් ගෙවන්න ඕනා, ගෙදර ආර්ථික ප්‍රශ්න තවත් උද්ගත වෙනවා. ඒ හින්දා අපි අපේ අවශ්‍යතා ඉටු කරගන්න යනකොට ඒක පවුලේ ආර්ථික තත්ත්වයට කොයිතරම් මැච් වෙනවද කියන එකත් සැලකිලිමත් වෙන්න ඕන. බලන්න නෝට් එකේ තියෙනවා පවුලේ ආර්ථිකයට බරක් නොවන ලෙස අවශ්‍යතා හා ආසාවන් ඉටු කරගත යුතුයි කියලා. අංක 3 එන්න, අංක 3ට එන්න. තුන්වෙනි කියන්න අන් අයගේ අයිතීන් හා සිතුම් පැතුම් වලට අන් අයගේ අයිතීන් සහ සිතුම් පැතුම් වලට හානි නොවීම. අන් අයගේ අයිතීන් සහ සිතුම් පැතුම් වලට හානි නොවීම. අන් අයගේ අයිතීන් සහ සිතුම් පැතුම් වලට හානි නොවීම. අන් අයගේ අයිතීන් හා සිතුම් පැතුම් වලට හානි නොවීම. එතකොට නෝට් එකේ තියෙන ඔබගේ ආසාවන් ඉටු කර ගැනීමට දෙමව්පියන්ට කරදර නොකළ යුතුය. හරි? මෙවැනි අවස්ථාවල පවුලේ සමගිය සහ ආර්ථික තත්ත්වය රැකෙන ලෙස කටයුතු කිරීමට වග බලා ගත යුතුය. තවත් කෙනෙකුගේ අයිතියක් සිතුම් පැතුම් වලට හානිදායක නොවන විදිහට අවශ්‍යතා ඉටු කර ගන්න ඕනේ කියන එක තමයි ඉන්න අදහස් වෙන්නේ. අංක 4 ලියන්න පුතේ සමාජ සාර ධර්ම වලට අනුකූල වීම. සමාජ සාර ධර්ම වලට අනුකූල වීම. දැන් උදාහරණයක් විදිහට තියෙනවා මේ පැහැදිලි කිරීමක් තියෙනවා ඔබ ඊටා ගෝසාකාරී සංගීතයකට ඇලුම් කළා යයි සිතන්න. නමුත් ඔබේ පවුලේ අය හෝ අසල්වාසීන් එයට අකමැති නම් ඔබ ඔවුන්ට කරදරයක් වනසේ කටයුතු කිරීම ඔවුන් සමග ඇති බැඳීම් හෝ මිත්‍රත්වයේ පළුදු වීමට හේතු වේ. දැන් උදාහරණයක් විදිහට අම්මා සමහරලාට වට කෑ ගහන දේ කං කරච්චලේ නවත්තපන් බං කනක් ඇහෙන්නේ නැහැ වගේ කියලා. ඒ කියන්නේ සමහර වෙලාවට ඔයා ගෙදර ගෝසාකාරී විදිහට සංගීත අහනවා ඇති. හරි? ඒක අන් අයගේ අවශ්‍ය මොනවාද සිතුම් පැතුම් නැත්නම් අන් අයට හානිදායකයි. ඒකෙන්ද තමන්ගේ අවශ්‍යතාවය ඉටු කරගන්න යනකොට ඒක සමාජ සාර ධර්ම වලට කොයිතරම් අනුකූලද කියන එක පිළිබඳව සැලකිලිමත් වෙන්න ඕන. හරි? ඊළඟ එක අවසාන කියන්නේ රටේ පවතින නීති රීති වලට අනුකූල වීම. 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 right. එතන නෝට් එකේ තියෙනවා කිසි විටකත් නීතියට පටහැනි ලෙස කටයුතු නොකළ යුතුය. ඔබට ඇති ආසාවන් ඉටු කර ගැනීමට මුදල් නැති විටක ඒ ලබා ගැනීමට සොරකම් කිරීම වැනි නීති විරෝධී ක්‍රියාවන්ට යොමු වීම බලවත් වර්ධක කියලා තියෙනවා. ඒ කියන්නේ රටේ නීති රීති සමූහයක් තියෙනවා, නීති පද්ධතියක් තියෙනවා. ඒවට ගැළපෙන විදියට ඕනේ අපි අපේ අවශ්‍යතා සන්තුෂ්ට කරගන්න. හරි. ඔතනින් ඔය කතාව අවසන් කළා. අපි යනවා පුතේ
ඊළඟ මාතෘකාවට අවශ්‍යතා හා උවමනා සැසඳීම. මතක තියාගන්න යම් සංකල්ප දෙකක් සැසඳීමක් කරන්න කිව්වොත් අනිවාර්යයෙන්ම පුතේ ඒ සංකල්ප දෙක අතර තියෙන සමානතා ලිස්ට් අවුට් කරන්නත් ඕනේ. අසමානතා ලිස්ට් අවුට් කරන්නත් ඕනේ. අසමානතා ලිස්ට් අවුට් කරනකොට තමයි සංකල්ප දෙක දෙපැත්තට දාලා වෙනස්කම් ලියන්න ඕනේ අවශ්‍යතා උවමනා. හරි? තමයි මේ මයික් ඔන් කරගන්න ඔයාලට අවස්ථාව මම හිතන්නේ දීලා තියෙන්නේ අපි. දැන් ඔන්ලයින් ක්ලාස් එකට ඍජුවම සම්බන්ධ වෙන පිරිසක් අපි මූලික වශයෙන් හඳුනගෙන තියෙන්නේ. ඒකින්ද මේ ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඩක් ගාලා මයික් එක ඔන් කරලා අහන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ විදිහට ඉදිරියේදී අපි බොහොම ක්ලෝස්ඩ් කියන්නේ රිලේෂන්ෂිප් එක මීට වඩා බිල්ඩ් අප් කරගෙන යන ක්ලාස් එක ඉස්සරහට යන්න බය වෙන්න එපා කිසිම දෙයකට. හරි? ඔයයි ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් කරනවා හිතන්නකෝ. ඔයාලට ඕන ප්‍රශ්නයක් තියෙනවා නම් ටක් ගාලා මයික් එක ඔන් කරලා අහුවා. අනිත් අය මම මොන හරි හිතයිද? එහෙම ප්‍රශ්න නැහැ. හරිද? දැන් දිගටම අපි ඔන්ලයින් ක්ලාස් එක මේ විදිහට කන්ටිනියස්ලි යනකොට අපි දෙගොල්ලෝ අතර හොඳ රිලේෂන්ෂිප් එකක් තියෙනවා. ඒ හින්දා ඔයාලට තේරෙන්නේ නැති කාරණාවක් ආවොත් සාමාන්‍යයෙන් හෝල් ක්ලාස් එකක ෆිසිකල් ක්ලාස් එකක ඉන්නකොට සමහර වෙලාවට තේරෙන්නේ නැති වුණත් දෙයක් සද්ද නැතුව එහෙ යනවා. හැබැයි මේ පන්තියේ තියෙන chance එක තමයි ඔයාට මොන හරි ගැටලුවක් තිබ්බොත් ඔයා සද්ද නැතුව ඉන්න ඕනේ නැහැ. අනේ ඕනේ අහන්න එහෙම එකක් නැහැ. ඔයාට පුළුවන් ටක් ගාලා මම කරන්නද? ඔයා අහන්න මයික් එක ඔන් කරලා. සර් මේක මට තේරුන්නේ නැහැ. සර් මෙහෙම වෙන්න බැරිද? ආන්ගේ රිලේෂන්ෂිප් එක අපි ගාව තියෙන ඕන ඉස්සරහට සාර්ථකව මේ ගමන යන්න. මොකද තව මාසෙකින් දෙකකින් අතර වෙන ගමනක් නෙවෙයි මේක. තව අවුරුදු දෙකමාරකට විතර ආසන්න කාලයක් මේ විදිහට අපි දිගටම යන්න ඕනේ. ඒකින්ද මේ තව ගොඩාක් ලොකු පුළුල් වැඩ සටහනක් තියෙනවා මේක ඇතුලේ අපිට කරන්න. එහෙනම් අපි දෙකොල්ලෝ අතර හොඳ රිලේෂන්ෂිප් එකක් තියෙනවා. එහෙනම් ඔයාලට තියෙන ඕන ප්‍රශ්නයක් කතා කරලා අහන්න අවස්ථාවක් තියෙනවා. හරි? ඒ ගැන බය වෙන්න දෙයක් නැහැ. රයිට්. අපි එතකොට මෙන්න මේ සංකල්ප දෙකක් සැසඳීමක් කරන්න කිව්වොත් පුතේ අනිවාර්යයෙන්ම අපි මේ සංකල්ප දෙක අතර තියෙන සමානතා ලිස්ට් අවුට් කරන්නත් ඕනේ. අසමානතා ලිස්ට් අවුට් කරන්නත් ඕනේ. දැන් මොනවද අවශ්‍යතා හා උවමනා අතර තියෙන සමානතා? මේ බලන්න. ළමයි අවශ්‍යතා තුලින් තමයි මක් වෙන්නද? උවමනා හටගන්නේ. බඩගින්න හැදුනහම තමයි පීට්සා එකක් කන්න ඕන වගේ කියලා එකක් ඔළුවට එන්නේ. බඩගින්න හැදුනහම තමයි කුස්සියට ගිහිල්ලා බත් ටිකක් බෙදා ගන්න ඕනේ කියලා හිතෙන්නේ. නේද? එතකොට මේ අවශ්‍යතා තුලින් තමයි උවමනා හටගන්නේ. අපි ඒක මේ සංකල්ප දෙක අතර තියෙන සමානතාවයක් විදිහට සැලකනවා. පැහැදිලිද? ඒ වගේම තමයි පුතේ අපි කියනවා මෙන්න මේ අවශ්‍යතාවය ඉටු වුණාට පස්සේ පුද්ගලයෙකුගේ උවමනාව මක් වෙනවද? පහව යනවා. right? sorry. උවමනාව ඉටු වීමෙන් අවශ්‍යතාවය මක් වෙනවද? පහව යනවා. බත් කෑවහම බඩගින්න නිවෙනවා වගේ එකක්. පැහැදිලි කියන කතාවක අවශ්‍ය උවමනාව සන්තුෂ්ත වුණාම අවශ්‍යතාවය පහව යනවා. ආන් ඒකත් මේ සංකල්ප දෙක අතර තියෙන සමානතාවයක්. මොකද එහෙනම් අවශ්‍යතාව තුලින් උවමනා හට ගැනීම උවමනා ඉටු වීමෙන් අවශ්‍යතාවය පහව යාම. මොනවද ඒ? ආයි කියන්න අවශ්‍යතාව තුලින් උවමනා හට ගැනීම උවමනා ඉටු වීමෙන් අවශ්‍යතාවය පහව යාම. ඔය දෙකම වෙදෙන අතර තියෙන සමානතාව විදිහ තමයි අපි සලකන්නේ. තව එකක් තියෙනවා. ඒ තමයි අපිට අවශ්‍යතාව විතරක් ඉටු කරගෙන නතර කරන්න පුළුවන්ද? බෑ. උවමනාවක් විතරක් ඉටු කරගෙන නතර කරන්න පුළුවන්ද? බෑ. එහෙනම් මේ සංකල්ප දෙකම අවශ්‍යතාව මෙන්න උවමනාද මක් කරගත යුතුද? ඉටු කරගත යුතුයි. අවශ්‍යතාව මෙන්න උවමනාද මක් කරගන්න ඕනේද? ඉටු කරගත යුතුයි. බඩගින්න හැදුනට පස්සේ බඩගින්න විතරක් නිවා ගන්න පුළුවන් ක්‍රමයක් නැතුව බෑනේ. බඩගින්න නිවා ගන්න නැතුව උවමනා ක්‍රමයක් විතරක් නිර්මාණය කරගන්න පුළුවන් බෑ. එහෙනම් මතක තියාගන්න ඕනම භාණ්ඩයකින් හෝ සේවාවකින් සිද්ධ වෙන්නේ අවශ්‍යතා ඉටුවීමද උවමනා ඉටුවීමද අවශ්‍යතා හා උවමනා දෙකම ඉටුවීමද කියන්න බලන්න. ඕනම භාණ්ඩයකින් හෝ සේවාවකින් වෙන්නේ අවශ්‍යතා පමණක් ඉටුවීමද උවමනා පමණක් ඉටුවීමද අවශ්‍යතා හා උවමනා දෙකම ඉටුවීමද? දෙකම ඉටුවීම. නේද? දැන් ඔයා මේ ඔන්ලයින් ක්ලාස් එකට එනවා. අධ්‍යාපන අවශ්‍යතාවය සන්තුෂ්ත වෙනවා. අධ්‍යාපන අවශ්‍යතාවය සන්තුෂ්ත කරගන්න ක්‍රමයක් තමයි ඔන්ලයින් ක්ලාස් එක කියන්නේ. උවමනාව සන්තුෂ්ත වෙනවා. එහෙනම් මම ඔන්න සමානතා තුනක් කිව්වා. හරිනේ? මතකයි පුතේ? බලන්න එක අවශ්‍යතා තුලින් උවමනා හට ගැනීම, උවමනා ඉටුවීමෙන් අවශ්‍යතාවයේ පහව යාම,
අවශ්‍යතා හා උවමනා දෙකම ඉටු කරගත යුතු වීම. ඔය තමයි සමානතා. මෙන්න බලන්න වෙනස්කම්. වෙනස්කම් සාකච්ඡා කරන්න ලේසි. ඇයි ඒ? අපි මීට පෙර දවසක අවශ්‍යතාවල ලක්ෂණ කතා කරලා තියෙනවා, උවමනාවල ලක්ෂණ කතා කරලා තියෙනවා. එහෙනම් අපිට මේ සංකල්ප දෙක අතර වෙනස්කම් කියන්න පුළුවන් නේ දැන් ටක් ගාලා. මොනවද? එකක් තමයි පුතේ අවශ්‍යතාවය තමයි පළමුව හටගන්නේ. මුලින්ම බඩගින්න ඇති වෙනවා ඊට පස්සේ පීට්සා හොයාගෙන යනවා. එහෙමනේ? ඒ කියන්නේ අවශ්‍යතාවය මුලින් හටගන්න නිසා අපි කියනවා අවශ්‍යතා ප්‍රාථමික වේ. උවමනා දෙවනුව හටගන්න නිසා උවමනා ද්විතීයික වේ. මේක වෙනස්කම. අවශ්‍යතා බොහොම සීමිත ප්‍රමාණයක් තියෙන්නේ. ඒකින්ද අපි කියන පුතේ අවශ්‍යතා සීමිතයි, උවමනා අසීමිතයි. තව එකක් අවශ්‍යතා හැමෝටම පොදුයි. ඒක ගැහැණු කට්ටියට විතරක් තියෙන, පිරිමි කට්ටියට විතරක් තියෙන, ශ්‍රී ලාංකිකයින්ට විතරක් තියෙන එකක් නෙවෙයි. අවශ්‍යතා හැමෝටම පොදුයි. සමස්ත මිනිස් සංහතියටම අවශ්‍යතා පොදුයි. හැබැයි උවමනා පුද්ගලයාගෙන් පුද්ගලයාට මක් වෙනවද පුතේ? වෙනස් වීමට භාජනය වෙනවා. අවශ්‍යතා සරලයි, උවමනා සංකීර්ණයි. අපි මේව කතා කළා ගිය සතියේ නේද? ඒ වගේම අවශ්‍යතාවයක් ව්‍යාපාරිකයෙකුට නිර්මාණය කරන්න බෑ. හැබැයි උවමනා ව්‍යාපාරිකයන්ට මක් කරන්න පුළුවන්ද? නිර්මාණය කරන්න අවස්ථාව හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අපි කියනවා පුතේ අවශ්‍යතාවයක් කිසියම් සමාජ බලවේගයකින් හෝ ප්‍රවර්ධනය මගින් වෙනස් කළ නොහැක. උවමනාවක් කිසියම් සමාජ බලවේගයකින් හෝ ප්‍රවර්ධනය මගින් වෙනස් කළ හැක. මේ ඒක තේරුණාද? අවශ්‍යතාවයක් කිසියම් සමාජ බලවේගයකින්වත් ප්‍රවර්ධන කටයුත්තකින්වත් චේන්ජ් කරන්න බෑ. උවමනා කිසියම් සමාජ බලවේගයක් ගෙනල්ලා ප්‍රවර්ධන කටයුත්තකින් වෙනස් කරන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට හිතන්න ළමයි අපි ආස කරන ක්‍රිකට් ක්‍රීඩකයෙක් ඒ දවස්වල දැන් ක්‍රිකට් ක්‍රීඩාවෙන් සමුගත්තත් කුමාර සංගක්කාර මහත්මයා. එයා ළමයි ක්‍රිකට් ක්‍රීඩාවේ ඉහළටම ගිය අද්විතීය ක්‍රිකට් ක්‍රීඩකයෙක්. එයා ඒ දවස්වල ටීවී ඇඩ්වර්ටයිස්මන්ට් වල ගොඩකට ඉන්දියා. ඒ දවස්වල නෙමෙයි මම මේ මෑතකදී දැක්ක හච් එකේ ඇඩ්වර්ටයිස්මන්ට් එකකට ඉන්නවා මම හිතන්නේ. ඒ දවස්වල ටීවී එකේ ඇඩ්වර්ටයිස්මන්ට් වලට ඇහිලා කුමාර සංගක්කාර මහත්මයා කියපු ගොඩක් දේවල් අපි අහලා එයා කියපු දේවල් කළා. උදාහරණයක් විදිහට එයා ඇහිලා කිව්වා මම දැන් චිකන් ගන්න කීල්ස් එකට තමයි යන්නේ. ඔයාලත් කීල්ස් එකට යන්න චිකන් ගන්න ගිහුවා. අපි කීල්ස් එකට ගිහලා චිකන් ගත්තා. ඊට පස්සේ එයා කිව්වා මම දැන් නේෂන් ට්‍රස්ට් බැංක් එකට තමයි යන්නේ. ඔයාලත් නේෂන් ට්‍රස්ට් බැංක් යන්න කිව්වා. අපි කමර්ෂියල් බැංක් එකට යන්න නැතුව නේෂන් ට්‍රස්ට් බැංක් එකට ගියා. ඊට පස්සේ එයා ඇහිලා කිව්වා මේ මම දැන් එමරල්ඩ් ෂර්ට්ස් තමයි අඳින්නේ. ඔයාත් එමරල්ඩ් ෂර්ට්ස් අඳින්න කිව්වා. අපි එමරල්ඩ් ෂර්ට්ස් අඳින්න පටන් ගත්තා. ඒ කියන්නේ එයා ප්‍රවර්ධන කටයුතු තුලින් අපේ වුමනාව මක්කලාද වෙනස් කිරීමට භාජනය කළා. හැබැයි පුතේ එයාට බෑ ප්‍රවර්ධන කටයුත්තක් කරලා අපේ අවශ්‍යතාව වෙනස් කරන්න. අපි તો මෙහෙම උදාහරණයක් විදිහට එක දවසක් හදිස්සියම වෙන ටීවී එක දැම්මම ඇඩ්වර්ටයිස්මන්ට් එකක් යනවා. මොකද්ද? කුමාර සංගක්කාර මහත්මයා ටීවී එක ඇඩ්වර්ටයිස්මන්ට් එකකට එනවා නිර්වස්ත්‍රයෙන්. ඇහිලා කියනවා මොකද්ද? මගේ ප්‍රිය ක්‍රීඩා ලෝලි හිත මිතුරු මිතුරියන මම අදින් දැන් ඇඳුම් අඳින්නේ නැහැ. ඔබත් ඇඳුම් අඳින්න එපායි කියලා. අපි ඇඳුම් අඳින එක නතර කරයිද? මොන විකාරයක්ද මේ කියලා ටීවී එකත් වහලා දානවා. පැහැදිලි කතාවද? ඒ කියන්නේ උවමනා වෙනස් කරන්න පුළුවන් වුණාට යාට ප්‍රවර්ධන කටයුත්තකින් අවශ්‍යතාව චේන්ජ් කරන්න බෑ. පැහැදිලි කතාවද? මේ විදිහට පුතේ අවශ්‍යතාව හා උවමනා අතර තවත් වෙනස්කමක් විදිහට අපි කියනවා මොකද්ද? අවශ්‍යතාවයක් සමාජ බලවේගයකින් හෝ ප්‍රවර්ධනය මගින් වෙනස් කරන්න බෑ. උවමනා සමාජ බලවේගයකින් හෝ ප්‍රවර්ධනය මගින් වෙනස් කරන්න පුළුවනි කියලා. right. අපි සමානතාව ටික නෝට් ඩවුන් කරලා තියෙනවා ටියුට් එකේ නේද? හරි? පිට පළාත්වල අපේ දරුවන්ටත් මේ වන විට අපි නිබන්ධන කුරිය සර්විස් එකෙන් එවලා තියෙන්නේ. නිබන්ධන අපට හම්බෙලා තියෙන මේ ඔයාලට හම්බෙලා තියෙන ලංකාවේ අංක එකේ සුපිරිම ටියුට් එකක් හොඳ. හම්බෙච්ච ටියුට් එක යාළුවා අතර පොඩ්ඩක් පෙන්නන්න යාළුවන්ට. මෙහෙම ක්වොලිටි ටියුට් එකක් ලංකාවේ කිසිම ඔන්ලයින් පන්තියකින් ගෙදරට එන්නේ නැත. ඒක නිශ්චිතයි. right? එතකොට යාළුවන්ට ටියුට් එක පෙන්නන්න මේ ටියුට් එක නිර්මාණය කරන්න අපි විශාල කැපකිරීමක් කරලා තියෙනවා. හේතු විශේෂයෙන්ම මේ සබ්ජෙක්ට් එකට ඔබ ආස වෙන්නේ මේ සබ්ජෙක්ට් එක ඔබට පාඩම් කරන්න ආස හිතන විදිහ ඩොකියුමන්ට් එකක් අතේ තිබුණොත් මේකේ කරුණු කිසි පිළිවෙලක් නැතුව ඔහේ ගොනු කරලා දීලා තිබුණොත් එහෙම ආඩ BS පාඩම් කරන්න එපා වෙනවා නම. ඔය යාළුවන්ගේ BS ටියුට් අරන් බලන්න ඕන තරම්. මෙච්චර ක්වොලිටි ටියුට් එකක් තිබුණොත් ඔය පන්තියට යන්න. ආයෙ එන්න ඕනේ. හරිද? right. අවශ්‍යතාවල හා උවමනාවල ලක්ෂණ වල සමානතා ලිස්ට් අවුට් කරලා දෙන්න බලන්න. අවශ්‍යතාව මෙන්ම උවමනා දුරු කර ගනු ලැබීම. අවශ්‍යතාව තුළින් උවමනා ඇතිවීම. උවමනා ඉටු කර ගැනීමෙන් අවශ්‍යතා පහව යාම යන ආදී වශයෙන්. ළමයි මේ දෙක අතර වෙනස්කම් ටික අපි ලිස්ට් අවුට් කරමු. එන්න අංක 1ට යන්න අවශ්‍යතාව පැත්තට යන්න අත්‍යවශ්‍ය වේ
ඕනා පැත්තට යන්න අත්‍යවශ්‍ය නොවේ. අත්‍යවශ්‍ය වේ. අත්‍යවශ්‍ය නොවේ. right? අත්‍යවශ්‍ය වේ. අත්‍යවශ්‍ය නොවේ. දෙවෙනි එක ලියන්න අවශ්‍යතාව පැත්තේ ප්‍රාථමික වේ. ඕමනා පැත්තේ ලියන්න ද්විතීයික වේ. ප්‍රාථමික වේ. ද්විතීයික වේ. ප්‍රාථමික වේ. ද්විතීයික වේ. ඊළඟ එක ලියන්න ළමයි අවශ්‍යතාව පැත්තේ සීමිත වේ. ඕමනා පැත්තේ අසීමිත වේ. සීමිත වේ. අසීමිත වේ. අංග 4 ලියන්න අවශ්‍යතාව පැත්තේ පොදු වේ. ඕමනා පැත්තේ ලියන්න විවිධ වේ. පොදු වේ. විවිධ වේ. පස්වෙනි එක ලියන්න අවශ්‍යතාව පැත්තේ සරල වේ. ඕමනා පැත්තේ ලියන්න පුතේ සංකීර්ණ වේ. සරල වේ. සංකීර්ණ වේ. සරල වේ. සංකීර්ණ වේ. හයවෙනි එක ලියන්න මානව උප්පත්තියත් සමග බිහි වේ. මානව උප්පත්තියත් සමග බිහි වේ. ව්‍යාපාරිකයින් විසින් නිර්මාණය කරයි. අවශ්‍යතාව පැත්තට යන මානව උප්පත්තියත් සමග බිහි වේ. ඕමනා පැත්තට යන්න ව්‍යාපාරිකයින් විසින් නිර්මාණය කරනු ලබයි. ව්‍යාපාරිකයින් විසින් නිර්මාණය කරනු ලබයි. අවසාන එක ලියන්න ලියා ගන්න බැරුණොත් ස්පීඩ් වැඩි වුණොත් එහෙම ටක් ගාලා අයිකෝ උංගලස් අහුන්නේ නැහැ වගේ එකක් කියන්න පුළුවන් ටක් ගාලා එහෙම අවුලක් නැහැ. හත්වෙනි එක සමාජ බලවේගයකින් හෝ ප්‍රවර්ධනය මගින් වෙනස් කළ නොහැක. සමාජ බලවේගයකින් හෝ ප්‍රවර්ධනය මගින් වෙනස් කළ නොහැක. ඕමනා පැත්තට ලියන්න සමාජ බලවේගයකින් හෝ ප්‍රවර්ධනය මගින් වෙනස් කළ හැක. සමාජ බලවේගයකින් හෝ ප්‍රවර්ධනය මගින් වෙනස් කළ හැක. සමාජ බලවේගයකින් හෝ ප්‍රවර්ධනය මගින් වෙනස් කළ හැක. සමාජ බලවේගයකින් හෝ ප්‍රවර්ධනය මගින් වෙනස් කළ නොහැක.
right ඊළඟට එන්න පුතේ මේ අවශ්‍යතා හා සම්බන්ධ විශේෂිත සංකල්පයක් පිළිබඳව අපිට අධ්‍යයනය කරන්න තියෙනවා ඒ තමයි ඒබ්‍රහම් මාස්ලෝගේ අවශ්‍යතා දුහරාවලිය කියන මාතෘකාව. ඒබ්‍රහම් මාස්ලෝගේ අවශ්‍යතා දුහරාවලිය තමයි ඇමරිකානු ජාතික මනෝවිද්‍යාඥවරයෙක් වන ඒබ්‍රහම් මාස්ලෝ විසින් මිනිසුන්ගේ අවශ්‍යතා පිළිබඳව සුවිශේෂී න්‍යායක් ඉදිරිපත් කරලා තියෙනවා. right මේ න්‍යායයේදී තමයි මාස්ලෝ කියනවා මිනිසුන්ට මූලික වශයෙන්ම හටගන්න අවශ්‍යතා ප්‍රධාන කාණ්ඩ 5කට බෙදන්න පුළුවන් කියලා. මිනිසාට ඇතිවන අවශ්‍යතා ප්‍රධාන කාණ්ඩ කීයකට බෙදන්න පුළුවන්ද? 5කට බෙදන්න පුළුවන් කියලා. ඒ වගේම ඔහු කියනවා ඒ අවශ්‍යතා කාණ්ඩ 5 පහළ සිට කෙමෙන් ඉහළට ගමන් ගන්නා වූ ස්වභාවයක් හෙවත් දූරාවලියක් ලෙස පිහිටනවා කියලා. ඒ අනුව පුතේ මාස්ලෝගේ අවශ්‍යතා දූරාවලියට අනුව මිනිසුන්ගේ අවශ්‍යතා පිහිටන්නේ මෙන්න මේ වගේ දූරාවලියක් විදිහටලු. ඒ දූරාවලියට අනුව පුතේ මිනිසුන්ගේ අවශ්‍යතා ප්‍රධාන කාණ්ඩ 5ක් යටතේ ඉදිරිපත් කළා. ඒ අවශ්‍යතා කාණ්ඩ 5ත් පහළ සිට ඉහළට ගමන් ගන්නා වූ ස්වභාවයක් තියෙනවා කියන එක තමයි මාස්ලෝගේ විග්‍රහය කියන්නේ. අපි බලමු මාස්ලෝගේ විග්‍රහයට අනුව මිනිසාට ඇති වෙන්න පුළුවන් මූලික මිනිස් අවශ්‍යතා කාණ්ඩ 5 මොනවාද සහ උදාහරණ මොනවාද කියලා. මාස්ලෝගේ විග්‍රහයට අනුව පුතේ ඔහු කියනවා මිනිසුන්ට මූලික වශයෙන්ම ඇති වෙන්නේ පළවෙනි අවශ්‍යතා කාණ්ඩයේ විදිහට කායික අවශ්‍යතාලු. මුලින්ම ඇති වෙන්නේ කායික අවශ්‍යතාලු. පුතේ කායික අවශ්‍යතා ඇති වෙනකොට ඒ සඳහා උදාහරණ අපි ඉදිරිපත් කළොත් ආහාර, වාතය, ජලය, නින්ද, ඒ වගේම වාසස්ථාන, ප්‍රජනනය මෙන්න මේ වගේ අවශ්‍යතා තමයි මිනිසුන්ට මූලිකව හටගන්නේ කායික අවශ්‍යතා විදිහට. එහෙනම් මාස්ලෝගේ විග්‍රහයට අනුව ඒ කතාව හරි නේද? ඇයි අපිට මුලින්ම ඇති වෙන්නේ මේ සෙට් එක? කන්න බොන්න ආහාර, අඳින්න පළඳින්න, නිින්ද, වාසස්ථාන, ප්‍රජනනය මේ වගේ දේවල් තමයි මිනිසුන්ගේ මූලික අවශ්‍යතා බවට නැත්නම් මුලින්ම ඇතිවන අවශ්‍යතා කාණ්ඩය බවට පත් වෙන්නේ. මාස්ලෝ කියනවා මේ අවශ්‍යතා ටික සන්තුෂ්ත කරගත්තට පස්සේ මිනිසුන්ට හට ගන්නවලු ආරක්ෂාව පිළිබඳ අවශ්‍යතා. ආරක්ෂාව පිළිබඳ අවශ්‍යතා. ඒ කියන්නේ දෙවනුව හට ගන්න අවශ්‍යතා කාණ්ඩයේ ආරක්ෂාව පිළිබඳ අවශ්‍යතාලු ඔහු උදාහරණ විදිහට කියනවා නීතිය, සාමය, එතනින් ගියාට පස්සේ ආරක්ෂාව, සුරක්ෂිත භාවය මෙන්න මේ වගේ දේවල් තමයි මිනිස්සුන්ට ඇති වෙන්නේ. ඒ වගේම මූල්‍ය ස්ථාවර භාවය, මූල්‍ය ස්ථාවරත්වය මෙන්න මේ වගේ දේවල් මිනිස්සුන්ට අවශ්‍යතාව විදිහට හටගන්න ආරක්ෂාව පිළිබඳ අවශ්‍යතා කාණ්ඩය යටතේ. ඒ වගේම පුතේ ආරක්ෂාව පිළිබඳ අවශ්‍යතා සන්තුෂ්ත වුණාට පස්සේ මිනිස්සු යනවලු සමාජීය අවශ්‍යතා සන්තුෂ්ත කරගන්න. සමාජීය අවශ්‍යතා right ආරක්ෂාව පිළිබඳ අවශ්‍යතා සන්තුෂ්ත වුණාට පස්සේ සමාජීය අවශ්‍යතා මොනවද උදාහරණ විදිහට සමාජීය අවශ්‍යතා වලට ඉදිරිපත් කරලා දෙන්නේ. සමාජීය අවශ්‍යතා වලට උදාහරණ විදිහට ආ කියනෝ පුතේ මිනිස්සුන්ට ඇති වෙනවලු ආදරය, මිත්‍රත්වය, ඒ වගේම සාමූහිකත්වය, කරුණාව right මෙන්න මේ වගේ අවශ්‍යතාවලු මිනිස්සුන්ට සමාජීය අවශ්‍යතාව විදිහට ඇති වෙන්නේ. ඔය කියන කායික අවශ්‍යතා, ආරක්ෂාව පිළිබඳ අවශ්‍යතා ඉෂ්ට වුණාට පස්සේ සමාජීය අවශ්‍යතා සන්තුෂ්ත කරගන්න මිනිස්සුන්ට පෙළඹීමක් දෙනවලු. පුතේ සමාජීය අවශ්‍යතා සන්තුෂ්ත වුණාට පස්සේ මිනිස්සු හොයාගෙන යනවලු මමත්ව අවශ්‍යතා. ඒ කියන්නේ කොටිම කිව්වොත් අර මම පොරවීමේ අවශ්‍යතාවය වගේ තමයි දැන් හටගන්නේ. හරිද? ඒ කියන්නේ
මමත්ව අවශ්‍යතාව විදිහට උදාහරණ අපිට කියන්න පුළුවන් පිළිගැනීම. මම දැන් පිළිගැනීම අපේක්ෂා කරනවා. ඒ වගේම ස්වාධීනත්වය. ස්වාධීනත්වය. ඒ වගේම තමයි කීර්ති නාමය. right? බලය. ස්වාධිපත්‍ය. right? මෙන්න මේ වගේ අවශ්‍යතාවලු ඇතිවෙන්නේ මමත්ව අවශ්‍යතා කාණ්ඩයට. හරිනේ ඉතින්නේ දැන් සමහර මිනිසුන්ට තමයි මේ සමාජීය අවශ්‍යතා කාණ්ඩ වෙනකන් ඉෂ්ට වුණාට පස්සේ දැන් ඊට පස්සේ මිනිස්සු හොයන්නේ මොනවද? තමන්ට කියලා පිළිගැනීම. දැන් සල්ලි ඕන තරම් තියෙනවා. කන්න බොන්න අඳින්න පළ දෙන්න ආරක්ෂාව හැමදේම ඕකේ. ආදරේ මිත්‍රත්වයේ මේ හැමදේම සන්තුෂ්ත වෙලා තියෙනවා. දැන් ඔයා දකින්න ඇති ඒකනේ ඔය ගොඩාක් සල්ලිකාර මිනිස්සු ඡන්ද ඉල්ලන්නේ නැහැ. ඇයි දැන් ඒගොල්ලන්ට ඕන පිළිගැනීම, කීර්ති නාමය, බලය. ආන් ඒ වගේ දේවල් තමයි දැන් මිනිස්සු අපේක්ෂා කරන්නේ. ආන් එතකොට පුතේ මමත්ව අවශ්‍යතාවලු මිනිස්සු හතරවෙනි අධ්‍යයනයේදී සන්තුෂ්ත කරගන්න පෙළඹෙන්නේ. දැන් ඔය ටිකත් සන්තුෂ්ත වුණාට පස්සේ එතකොට හිතනවා මේ මොන දේ තිබුණත් වැඩක් නැහැ වගේ කියන හැඟීමකට එනවා මිනිස්සු. හරිද? දැන් අවසාන වශයෙන් මිනිස්සුන්ට ඇති වෙන්න පුළුවන්ලු මේ ටික ඔක්කොම සන්තුෂ්ත කරගත්තට පස්සේ ආත්ම පරිපූර්ණ අවශ්‍යතා. ආත්ම පරිපූර්ණ අවශ්‍යතා. ඒ කියන්නේ අර වගේ එකක් තමයි දැන් මේ මොනවා තිබුණත් වැඩක් නැහැ වගේ හැඟීමක් මිනිස්සුන්ට මක් වෙන්න පුළුවන්ද? දැනෙන්න පුළුවන් නේ. ආන් ඒවට අපි කියන උපතේ ආත්ම පරිපූර්ණ අවශ්‍යතා කියන. ඒ කියන්නේ මිනිහෙක් මේ ලෝකේ මිනිසෙක් මේ ලෝකේ අවසාන වශයෙන් ළඟා වීමට බලාපොරොත්තු වෙන සුවිශේෂී තත්වයක් වේ නම් ආන් ඒක තමයි ආත්ම පරිපූර්ණ අවශ්‍යතාවයේ විදිහට අපි සලකන්නේ. මේ ලෝකේ මිනිහෙක් විදිහට අවසාන වශයෙන් ළඟා වෙන්න බලාපොරොත්තු වෙන තත්ත්වය. දැන් මේ ටික ඔක්කොම ඇචීව් කරලා තියෙන්නේ අවසාන වශයෙන් මට මෙන්න මෙතනට ගියා නම් ඇති වගේ එකක් හිතෙන්න පුළුවන්. දැන් මම ඔබෙන් අහුවොත් එහෙම මේ ලෝකේ මැරෙන්න කලින් ඔබට අවසාන වශයෙන් මොකක්ද ඇචීව් කරන්න ඕනි තත්ත්වය කියලා? ඔබේ ආත්ම පරිපූර්ණ අවශ්‍යතාවය මොකක්ද? චොට්ටක් හිතුවෝ. හිතන්න බෑනේ සර්. තාම අපි මෙතනටවත් ඇහිලා නැහැනේ. ඔය එහෙම ඒකුත් තියෙනවා ඉතින්. මේ මට්ටමට ආවට පස්සේ තමයි ඕක එන්නේ ඇඟට. හරිද? එතකොට මේ ආත්ම පරිපූර්ණ අවශ්‍යතාවය කියලා කියන්නේ තමයි එතකොට මිනිහෙක් මේ ලෝකේ අවසාන වශයෙන් ළඟා වීමට බලාපොරොත්තු වන පොසිෂන් එක තත්ත්වය. උදාහරණයක් විදිහට කෙනෙක් කියන්න පුළුවන් ඔයා කියන්න පුළුවන් සර් මට ඇමරිකාවේ ජනාධිපති වෙන්න ඕනේ. ඒක තමයි මගේ ආත්ම පරිපූර්ණ අවශ්‍යතාවය. එතනින් එහා දෙයක් නැහැ. මට ඒ වෙන්න තිබ්බනම් ඇති කියලා. පැහැදිලිද? දැන් ඔයා මම අහුවොත් එතකොට සර්ගේ ආත්ම පරිපූර්ණ අවශ්‍යතාවය මොකක්ද කියලා? මම මොකද කියන්නේ? මම කියනවා පුතේ මේ මට නිර්වාණය අවබෝධ කර ගැනීම තමයි මගේ ආත්ම පරිපූර්ණ අවශ්‍යතාවය කියන්නේ. බුද්ධ ධර්මයට අනුව. බුද්ධ ආගමට අනුව. හරි? කියන්නේ එක එක පුද්ගලයාගේ ආත්ම පරිපූර්ණ අවශ්‍යතාවය පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස්. ඒකින්ද මට මෙතන එක්සැම්පල් ඉදිරිපත් කරන්න බෑ මේකට. එක්සැම්පල් දාන්න බෑ මට මේකට. පැහැදිලි කියන කතාව? එතකොට පුතේ ආත්ම පරිපූර්ණ අවශ්‍යතාවය මිනිසෙකු විසින් අවසාන වශයෙන් මේ ලෝකේ ළඟා වීමට බලාපොරොත්තු වන තත්ත්වයයි කියලා අපිට පැහැදිලි කරන්න පුළුවන්. හරිද? රයිට්. එහෙනම් අපි ඒබ්‍රහම් මාස්ලෝගේ අවශ්‍යතා ධූරාවලියට අනුව දැන් ඔයාලට පැහැදිලි මිනිසෙකුගේ මූලික අවශ්‍යතා කාණ්ඩ කීයක් තියෙනවද? 5ක් තියෙනවා. එක කියන්නේ කායික අවශ්‍යතා. උදේ දෙක ආරක්ෂාව පිළිබඳ අවශ්‍යතා. කතා කරන්න අවුලක් නැහැ. හරි? එක කායික අවශ්‍යතා. දෙක ආරක්ෂාව පිළිබඳ අවශ්‍යතා. තුන සමාජීය අවශ්‍යතා. හතර මමත්ව අවශ්‍යතා. පස්වෙනි එක ආත්ම පරිපූර්ණ අවශ්‍යතා. රයිට්. අපි නෝට් එකට යමු පුතේ. රයිට්. කායික අවශ්‍යතාවලට එක්සැම්පල්. ඒක කලින් නෝට් එක චුට්ටක් බලමු අපි. ඇමරිකානු ජාතික මනෝවිද්‍යාඥවරයෙකු වූ මැස්ලෝ කියලා කියන මාස්ලෝ කියලා කියන හොඳේ මිනිසෙකුගේ අවශ්‍යතා දුරාවලියක් ලෙස පවතින බව හඳුන්වා දී ඇත. එනම් ඔහු විසින් හඳුන්වා දී ඇති ප්‍රධාන මානව අවශ්‍යතා පහ පහළ සිට ඉහළ මට්ටමට ගමන් ගන්නා බවක් පෙන්වා දෙයි. එතකොට මේ මුලින්ම කායික අවශ්‍යතා, ආරක්ෂාව, සමාජීය මමත්ව ආත්ම පරිපූර්ණ. කායික අවශ්‍යතා වලට කමාදදා එක්සැම්පල්ස් ලියන්න. කමාදදා එක්සැම්පල්ස් ලියන්න. ආහාර,
කමා වාසස්ථාන කමා ජලය කමා නින්ද කමා ප්‍රජනනය right ඒ පුතේ මේ කායික අවශ්‍යතාවලට එක්සාම්පල් ඊට පස්සේ එන්න ආරක්ෂාව පිළිබඳ අවශ්‍යතාවලට ආරක්ෂාව පිළිබඳ අවශ්‍යතාවලට එක්සාම්පල් කීපයක් ලියන්න නීතිය කමා සාමය කමා ආරක්ෂාව කමා සුරක්ෂිත භාවය කමා මූල්‍ය ස්ථාවරත්වය මූල්‍ය ස්ථාවරත්වය ඊට පස්සේ එන්න සමාජීය අවශ්‍යතාවලට එක්සාම්පල් ලියන්න ආදරය කමා මිත්‍රත්වය කමා සාමූහිකත්වය කමා කරුණාව ආදරය මිත්‍රත්වය සාමූහිකත්වය කරුණාව මමත්ව අවශ්‍යතාවලට එක්සාම්පල් ලියන්න පිළිගැනීම පිළිගැනීම කමා ස්වාධීනත්වය ස්වාධීනත්වය කමා කීර්තිනාමය කමා බලය කමා ස්වාධිපත්‍ය ස්වාධිපත්‍ය right එතනින් පස්සේ තමයි ආත්ම පරිපූර්ණ අවශ්‍යතාවලට මට එක්සාම්පල් කියන්න බෑ හොඳේ ආත්ම පරිපූර්ණ අවශ්‍යතාවලට එක්සාම්පල් කියන්න බෑ ආත්ම පරිපූර්ණ අවශ්‍යතාවලට පොදුවේ කාරණාවක් කියන්න පුළුවන් මෙහෙම ලියමු මිනිසෙකු විසින් අවසාන වශයෙන් නගා වීමට බලාපොරොත්තු වන තත්වයයි මිනිසෙකු විසින් අවසාන වශයෙන් නගා වීමට බලාපොරොත්තු වන තත්වයයි මිනිසෙකු විසින් අනිවා අවසාන වශයෙන් නගා වීමට බලාපොරොත්තු වන තත්වයයි right උදේ ළමයි අපි අවසන් කරනවා ඒබ්‍රහම් මාස්ලෝගේ අවශ්‍යතා දුහරාවලිය කියන මාතෘකාව. හරි. තව හර සංකල්ප කිහිපයක් තියෙනවා. එන්න. ඉඳිවද නෑ? right.
අපි දැනට පොඩ්ඩක් මේ විදිහට පැයකමාරක් විතර මේ මාස තව දවස් කිහිපයක් තියෙන මේ විදිහට කරගෙන යමු ක්ලාස් එක. අපි next month ඉඳලා මම කිව්වා සතියකට දවස් දෙකක් අපි online class එක කරනවා. එතකොට ලබන මාස ඉඳලා පොඩ්ඩක් ස්පීඩ් කරන වැඩි තාම අප අලුතෙන් ළමයි සම්බන්ධ වෙන කාරණා තියෙනවා. නම් මම එක අපි තාම සතියක දවසක් වගේ තමයි ක්ලාස් එක කරන්නේ. නමුත් ලබන මාස ඉඳලා දින දවස් දෙකක් සතියට පන්ති කරනවා. එතකොට සාමාන්‍යයෙන් ෆිසිකල් පන්තියට දවසයිනේ සතියට යන්න තියෙන්නේ නේද? නමුත් ඔන්ලයින් පන්තියට ගෙදර ඉඳලා යන්න දෙයක් නැහැ නේ. ගෙදර ඉඳලා සම්බන්ධ වෙලා තියෙන්නේ. එහෙනම් ඔයාලට වැඩි ඔපචුනිටි එකක් හම්බ වෙනවා ඔන්ලයින් ක්ලාස් එකෙන්. එහෙනම් මේ බස් ගාස්තු නෑ නේද? මගතොටට රස්ති ආදු වීම නෑ නේ? ඇඳුම් බලඳුම් ලොකු අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. ඉතින් දැන් නේද? පන්ති යනකොට වගේ. ඒකෙන්ද ඉතින් මේ ඇත්තටම ළමයි මේ ක්ලාස් එකෙන් ලොකු ප්‍රයෝජනයක් වාට ගන්න පුළුවන්. පැහැදිලිද? ඔන්ලයින් ක්ලාස් එකෙන් ලොකු ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. සමහර කෙනා ඔන්ලයින් ක්ලාසස් වලට ළමයින්ට තේරෙනවද පස්. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. උවමනාව තියෙන කාට විතරයි මේක මැච් වෙන්නේ හොඳේ. ආවට ගියාට ඒ ලෙවල් කරන්න උන්ට මේක සෙට් වෙන්නේ නැහැ. මේක සෙට් වෙන්නේ වැඩ කරන හැකියාවක් තියෙන දක්ෂතාවයක් තියෙන ඕනකමක් තියෙන ළමයින්ට තමයි ඔන්ලයින් ක්ලාස් එක සෙට් වෙන්නේ. නැත්තම් ඔන්ලයින් ක්ලාස් එකකදී ඔයාව ඍජු පාලනයකට භාජනය කරන්න සාධකයක් නැහැ. දැන් අම්මා ළඟට ඇවිල්ලා ඔයාත් එක්ක ඉන්නේ නැහැ නේ ළඟට වෙලා. නේද? ඔන්ලයින් ක්ලාස් එක දැන් මොනවද බලන්නේ නැහැ, ෆෝන් එකෙන් බලන්නේ නැහැ, වෙනේව බලන්නේ නැහැ. හරිද? පන්තියෙම ඉන්නකොට අම්මා ළඟ දැන් ඔයා ළඟට ඇවිල්ලා ඉන්නේ නැහැ නේ. ඔයා තනියෙන් ඉන්නේ දැන් කාරණාවෙ. ඒකට ඔයාට ඕන තරම් පිස්සු පෙරෙන හැකියාව තියෙනවා. නමුත් දැන් මගේ ෆිසිකල් පන්තියකට උඩ આવුත් මම ෆෝන් එක අල්ලන්න තියා බෑග් එකක් දාලා ෆෝන් එක දිහා බලන්නවත් දෙන්නේ ගෙදර යන්න තමයි වෙන්නේ. එහෙම සැර ඩිසිප්ලින් එකක් අපේ පන්තිය ඇතුළේ තියෙනවා. හැබැයි ඔන්ලයින් ක්ලාස් එක කරන්න බෑනේ මට. ඒකෙන්ද මෙතන සත්‍යතාවයේ සාර්ථකත්වයේ තීරණය වෙන්නෙම මේ පන්තියේ ළමයාගේ ඕනකම මතමයි. ඔයා කිසිම වැඩක් කරන්නේ නැතුව මං කියන දේ මේ පැය දෙක හොඳට අහගෙන ඉඳලා නෝට් එක ලියාගෙන හොඳට මානසික ඒකාග්‍රතාවයේ පන්ති ඇතුළේ තියාගෙන ගියොත් ඔයාට මේක මාරු ඔපචුනිටි එකක්. රයිට්? ඔයාට අවශ්‍ය කරන පේපර් අපි ලියවන ඔන්ලයින් ක්ලාස් එකේ. පැහැදිලිද? ඉදිරියේදී දැන් මේ පාඩම ඉවරෙච්ච ගමන් එක්සෑම් එකක්. ඊළඟ පාඩම ඉවරෙච්ච ගමන් එක්සෑම් එකක්. ඔය විදිහට එක්සෑම් වැඩසටහනක් මේ පන්ති ඇතුළේ තියෙනවා. ඒ හැම එක්සෑම් එකකදීම ඔයා ඔන්ලයින් ක්ලාස් එකේ වීඩියෝ තාක්ෂණය ඔන් කරගෙන ඔයා ක්ලාස් එකේ පේපර් එක ලියන්න ඕන. ඊට පස්සේ අපි පේපර් එක ලියන බව අධීක්ෂණය කරනවා පන්ති ඇතුලේ. ඊට පස්සේ ආ පේපර් එක අපිට ආපහු PDF කරලා එවන්න ඕන. ඊට පස්සේ අපි බලලා ගන්න ලකුණු දෙනවා. ඒකෙන්ද ඔයාගන්න පුද්ගලික අවධානයක් දිගින් දිගටම අපි කරනවා. හැබැයි ඉතින් ඔයාට කැපවීම අංක 1 හරිද? උනන්දු ඕනකම අවමෝව තමයි මේ පන්තියේ සාර්ථකත්වයේ තීරණය වෙන්නේ. ඒකයි මම කියන්නේ මේ සාමාන්‍යයෙන් ගුරුවරයාගේ බලෙන්ම ඉගෙන ගන්න උන්ට මේක සෙට් වෙන්නේ නැහැ. මොකද දැන් මට ඔයාව 100ක් අධීක්ෂණය කරන්න බෑනේ මේක ඇතුලේ නේ. ඒකෙන්ද වැඩේ ගුණාත්මක බව ගන්න නම් ඔයා හොඳට වැඩේට එන්ටර් වෙන්න ඕන. හොඳේ? හරි. එකක් මතක තියාගන්න. හරි බලමු. අපි යනවා තවත් හර සංකල්පයකට. ඔන්න අවශ්‍යතාව වුණා කතාව උතන ඉවරයි. ඊළඟ හර සංකල්පය තමයි පුතේ ඉල්ලුම. ඩිමාන්ඩ්. මොකක්ද ඉල්ලුම යන්නේ අදහස් කරන්නේ? එන්න තව හර අලුත් සංකල්පයකට. මොකද පුතේ ඉල්ලුමක් කියලා කියන්නේ? පුතේ අපි කියනවා ඉල්ලුම. ඉල්ලුම කියන සංකල්පය වලට කනට ඕන තරම් ඇහිලා ඇතිනේ නේ. හැබැයි මොකක්ද ඉල්ලුම කියන සංකල්පේ හරිම දේ? හරිම නිර්වචනය මොකක්ද? මේ බලන්න. කිසියම් අවශ්‍යතාවයක් ඉටු කර ගැනීමට ඇති උවමනාව. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් ආශාව. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් කැමැත්ත. කිසියම් අවශ්‍යතාවයක් ඉටු කර ගැනීමට ඇති උවමනාව, ආශාව, කැමැත්ත සහ මේ සාධකයත් එක්ක එම අවශ්‍යතාවය ඉටු කර ගැනීමට යම් නිෂ්පාදිතයක් කිව්වහම පුතේ මේක ඇතුලේ කොටස් දෙකක් තියෙන එකක් භාණ්ඩ වෙන්න පුළුවන් එහෙම නැත්නම් සේවා වෙන්නත් පුළුවන්. යම් නිෂ්පාදිතයක් එනම් භාණ්ඩයක් හෝ සේවාවක් මිලදී ගැනීමට ඇති හැකියාව
මිලදී ගැනීමට ඇති හැකියාව. අපි මේකට තනි වචනයක් කියන පුතේ ක්‍රය ශක්තිය. ක්‍රය ශක්තිය. මෙන්න මේ දෙක එකතුවෙන් වෙළඳ පොලේ හට ගන්නා යම් තත්වයකට අපි කියනවා පුතේ මොකක් කියලාද? ඉල්ලුමයි කියලා. මේ බලන්න. කිසියම් අවශ්‍යතාවයක් ඉටු කර ගැනීමට ඇති උවමනාව ආසාව හෙවත් කැමැත්ත සහ එම අවශ්‍යතාවය ඉටු කර ගැනීමට යම් නිෂ්පාදිතයක් එනම් භාණ්ඩයක් හෝ සේවාවක් මිලදී ගැනීමට ඇති හැකියාව එනම් ක්‍රය ශක්තිය යන සාධක දෙක එකතුව තුලින් වෙළඳ පොලේ හට ගන්නා යම් තත්වයකට කියනවා පුතේ මොකක් කියලාද? ඉල්ලුමයි කියලා. ආපහු කියන්න කතා කරන්න හොඳේ. මොකද්ද? කියන්න. කිසියම් කතා කරන්න වශයෙන් නැහැ. ගෙදර කට්ටිය තමයි උනන්නේ. හරි හයියෙන් කෑ ගහලා කියන්න වශයෙන් නැහැ. මොකද්ද? කිසියම් අවශ්‍යතාවයක් ඉටු කර කියන්නේ කට්ටිය. කියන්න හොඳේ. නැත්තම් හරියන්නේ නැහැ වැඩි. කිසියම් අවශ්‍යතාවයක් ඉටු කර ගැනීමට ඇති උවමනාව ආශාව හෙවත් කැමැත්ත සහ එම අවශ්‍යතාවය ඉටු කර ගැනීමට යම් නිෂ්පාදිතයක් හෙවත් භාණ්ඩයක් හෝ සේවාවක් මිලදී ගැනීමට ඇති හැකියාව එනම් ක්‍රය ශක්තිය යන සාධක දෙකෙහි එකතුවෙන් වෙළඳ පොලේ හට ගන්නා යම් තත්වයකට කියන ඔබ දෙමක් කියලාද? ඉල්ලුමක් කියලා. ආපහු කියන්න. යම් කිසියම් අවශ්‍යතාවයක් ඉටු කර ගැනීමට ඇති උවමනාව ආසාව හෙවත් කැමැත්ත සහ එම අවශ්‍යතාව ඉටු කර ගැනීමට යම් නිෂ්පාදිතයක් එනම් භාණ්ඩයක් හෝ සේවාවක් මිලදී ගැනීමට ඇති හැකියාව එනම් ක්‍රය ශක්තිය යන සාධක දෙකෙහි එකතුවෙන් වෙළඳ පොළ තුල හට ගන්නා යම් තත්වයකට අපි කියන පුතේ මොකක් කියලාද? ඉල්ලුමයි කියලා. දැන් උදාහරණයක්. කිසියම් අවශ්‍යතාවයක් ඉටු කර ගැනීමට උවමනායි. ඔබට ප්‍රවාහන අවශ්‍යතාවය ඉටු කර ගැනීමට උවමනාවක් හට ගන්නවා. එම ප්‍රවාහන අවශ්‍යතාවය ඉටු කර ගැනීමට යම් නිෂ්පාදිතයක් උදාහරණයක් විදිහට කාර් එකක් මිලදී ගැනීමට ඔබ ගාව ක්‍රය ශක්තිය සල්ලි තියෙනවා. ඔය සාධක දෙකේ එකතුවෙන් වෙළඳ පොලේ තුල හට ගන්නා තත්ත්වය තමයි ඉල්ලුම කියලා කියන්නේ. ප්‍රවාහන අවශ්‍යතාවයක් තියුණා. ඒ අවශ්‍යතාවය ඉටු කර ගන්න දැන් ඔබට උවමනාවක් තියෙනවා, ආසාවක් තියෙනවා, කැමැත්තක් තියෙනවා. ඒත් එක්කම ඒ අවශ්‍යතාවය ඉටු කර ගැනීමට කාර් එකක් කියන භාණ්ඩය මිලදී ගැනීමට ඔබ සතු ක්‍රය ශක්තියක් හෙවත් මූල්‍යමය හැකියාවක් තියෙනවා. ඔය සාධක දෙකේ එකතුවෙන් වෙළඳ පොලේ හට ගන්නා යම් තත්ත්වය තමයි පුතේ මොකක් කියලා කියන්නේද? ඉල්ලුම කියලා කියන්නේ. ඔළුවට ගියාද කතාව? ඔළුවට ගියාද? රයිට්. එහෙනම් ඔයාට බඩගින්න කියන අවශ්‍යතාවය ඇති වෙනවා. ඒ ඉටු කර ගැනීමට ඔබට උවමනායි. ඒ වෙනුවෙන් ඔබට පීට්සා එකක් කන්න සල්ලි තියෙනවා. අන්න ඉල්ලුම හට ගන්නවා. ළමයි මෙන්න මේ කියන කතාව හොඳට ඔළුවට ටච් කරගන්න. මොකද්ද? ඕනම භාණ්ඩයකට හෝ සේවාවකට ඇති ආසාව කැමැත්ත. ඒ කියන්නේ අවශ්‍යතාවයක් ඉටු කර ගැනීමට ඇති කැමැත්ත හෙවත් උවමනාවක් ඇති වූ සැනින් ඉල්ලුමක් හට ගන්න පුළුවන්. ඔව්. ඉල්ලුම හට ගන්න පුළුවන්. හැබැයි එය සඵලදායී ඉල්ලුමක් බවට පරිවර්තනය වෙන්න සල්ලි තියෙනවා. ඔළුවට ගියාද මං කියපු කතාව? ළමයි කිසියම් අවශ්‍යතාවයක් ඉටු කර ගැනීමට උවමනාවක් කැමැත්තක් ඇති වූ සැනින් ඉල්ලුම නිර්මාණය වෙන්න පුළුවන්. බට් එය සඵලදායී ඉල්ලුමක් බවට පරිවර්තනය වෙන්න ක්‍රය ශක්තිය තිබිය යුතුයි. කඩයක් ගාව යනකොට ඩමියකට ලස්සන ගවුමක් දාලා තියෙනවා. සාමරු ඒක නම් මාර ලස්සන යන්නේ ගවුම කියලා කියලා තියෙනව නේද? ආන්ගේ ඔබ ඒ අවශ්‍යතාවය ඉටු කර ගැනීමට ඔබට උවමනාවක් ඇති වුණා. ඒ තුල ඉල්ලුම නිර්මාණය වුණා. හැබැයි සාක්කුවට අත දාලා පර්ස් එක කරලා බලනකොට සල්ලි නැත්තම් සඵල ඉල්ලුමක් බවට පරිවර්තනය වෙන්නේ නැහැ. සල්ලි තියෙනවා නම් කඩේ ටික ගන්නවා ගවුම ගත්තා. අන්න සඵලදායී ඉල්ලුමක් බවට පරිවර්තනය වෙනවා. එහෙනම් භාණ්ඩයකට හෝ සේවාවකට ඇති කැමැත්ත ආසාව උවමනාව මතමක් වෙන්න පුළුවන්ද? ඉල්ලුමක් නිර්මාණය වෙන්න පුළුවන් පුතේ. හැබැයි ඒ සඵල වෙන්න නම් ඒ සඵලදායී ඉල්ලුමක් බවට පරිවර්තනය වෙන්න නම් ක්‍රය ශක්තිය පැවතිය යුතුයි. ඔළුවට ගියානේ කතාව? මම බලන්න ඔළුවට ගියාද කියලා. හරියට රයිට්. එතකොට ඔයා ඉන්න පුතේ ඉල්ලුම කියන සංකල්පය අර්ථකථනය කිරීමට ලියා ගන්න නෝට් එක ළමයි ඉල්ලුම පැහැදිලි කිරීම ලියා ගන්න. අවශ්‍යතාවයක් ඉටු කර ගැනීමට ඇති උවමනාව අවශ්‍යතාවයක් ඉටු කර ගැනීමට ඇති උවමනාව අවශ්‍යතාවයක් ඉටු කර ගැනීමට ඇති උවමනාව ඇලයිරක්
කැමැත්ත ඇලීරක් කැමැත්ත සහ එම අවශ්‍යතාවය ඉටු කර ගැනීමට යම් නිෂ්පාදිතයක් එම අවශ්‍යතාවය ඉටු කර ගැනීමට යම් නිෂ්පාදිතයක් එම අවශ්‍යතාවය ඉටු කර ගැනීමට යම් නිෂ්පාදිතයක් පුතේ වරහන් ඇතුළේ දාන්න භාණ්ඩ ඇලයිරක් සේවා කියලා භාණ්ඩ ඇලයිරක් සේවා වරහන් වහන්න මිලදී ගැනීමට ඇති හැකියාව මිලදී ගැනීමට ඇති හැකියාව මිලදී ගැනීමට ඇති හැකියාව වරහන් ඇතුළේ දාන්න පුතේ ක්‍රය ශක්තිය ක්‍රය ශක්තිය ක්‍රය ශක්තිය වරහන් වහලා යන සාධක දෙකෙහි එකතුවෙන් යන සාධක දෙකෙහි එකතුවෙන් වෙළඳ පොළේ හටගන්නා යම් තත්වයක් යන සාධක දෙකෙහි එකතුවෙන් වෙළඳ පොළේ හටගන්නා යම් තත්වයක් ඉල්ලුම ලෙස හැඳින්වේ ඉල්ලුම ලෙස හැඳින්වේ යන සාධක දෙකෙහි එකතුවෙන් වෙළඳ පොළේ හටගන්නා යම් තත්වයක් ඉල්ලුම ලෙස හැඳින්වේ ඉල්ලුම ලෙස හැඳින්වේ එතන ළමයි නෝට් එකේ තියෙනවා ඉල්ලුම හට ගැනීමට සම්පූර්ණත්වයට තිබිය යුතු මූලිකාංග කිහිපයක් යම් නිෂ්පාද්‍ය සම්බන්ධයෙන් ඇති උවමනාව හෙවත් කැමැත්ත තියෙන්න ඕනි ක්‍රය ශක්තිය තියෙන්න ඕනි හෙවත් මූල්‍යමය හැකියාව මිලට ගැනීමට සූදානම් හෙවත් මිලදී ගැනීම සිද්ධ වෙන්න ඕන එතකොට තමයි ඉල්ලුම සම්පූර්ණ වෙන්නේ හරි අපි ඊළඟ හර සංකල්පයකට යමු ඉක්මනට මොකද්ද නිෂ්පාදිත ප්‍රොඩක්ට් නිෂ්පාදිත තමයි පාරිභෝගික අවශ්‍යතා හා උවමනා ඉටු කිරීමට සමාන පාරිභෝගික අවශ්‍යතා හා උවමනා ඉටු කිරීමට සමාන වෙළඳ පොළට ඉදිරිපත් කෙරෙන ඕනෑම දෙයකට අපි කියන ඔබතේ මොකක් කියලාද නිෂ්පාදිතයක් කියලා පාරිභෝගික අවශ්‍යතා හා උවමනා ඉටු කිරීමට සමත් වෙළඳ පොළට ඉදිරිපත් කරන ඕනෑම දෙයකට අපි කියනවා නිෂ්පාදිතයක් කියලා මේ පෑන නිෂ්පාදිතයක්ද ඔව් මේක මගේ අවශ්‍යතාවය ඉටු කිරීමට වෙළඳ පොළට ඇවිත් තියෙන කෙනෙක් ඔයා ඔය ෆෝන් එකකින් නේද ක්ලාස් එකට සම්බන්ධ වෙලා ඉන්නේ එහෙම නැත්නම් ලැප්ටොප් එකකින් හරි කොමක් හරි මුදු කාංගයකින් ඔය ෆෝන් එක හරි ලැප්ටොප් එක හරි වාගේ අවස්ථා සන්තුෂ්ත කරන වෙළඳ පොළට ආපු එකක් නිෂ්පාදිතයක් ඔයා ඔය ඇඳගෙන ඇඳුම් පැළඳුම් ඔයා භාවිතා කරන අත්ොරලෝසු ඔයාට ඔය වටපිටේ පේන හැමදේම නිෂ්පාදිත ඒ විතරක් නෙවෙයි ඔයාට දැන් මේ අධ්‍යාපන සේවය මම ඔබට පිරිනමන ඕනේ අධ්‍යාපනය කියලා කියන්නේ තේරෙන දැන් මොකද්ද වෙනද පාරිභෝගික අවශ්‍යතා හා වුණා තෘප්තිමත් කරන වෙනද පොළට ආපු දෙයක් මේ උපකාරක පන්ති කියන එක එහෙනම් උපකාරක පන්තියත් මොකද්ද නිෂ්පාදිතයක් ඔව් ටවුන් එකේ තියෙන සැලොන් එක නිෂ්පාදිතයක් ඔයාට ප්‍රවාහන අවශ්‍යතාවය සන්තුෂ්ත කරලා දෙනවා අපිටම පුද්ගලික බස් රථයකින් ඒකත් නිෂ්පාදිතයක් ළමයි එහෙනම් ඔය කියපු එක්සැම්පල් වල සමහර ඒවා භෞතික පැවැත්මක් තියෙන මේ ස්පර්ශ කරන්න පුළුවන් දේවල් නේ හැබැයි සමහර මම කියපු දේවල් ස්පර්ශ කරන්න බෑ දැන් ඔයාට මේ මම ලබා දෙන සේවාව තෘප්ති මම ස්පර්ශ කරන්න පුළුවන්ද බෑනේ ඒක කොහොමදවත් අල්ලන්න පුළුවන් එකක් නෙවෙයි එහෙනම් භෞතික පැවැත්මක් ඇති සහ නැති කියලා ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට මේ නිෂ්පාදිත බෙදන්න පුළුවන් ඒ අනුව නිෂ්පාදිත වර්ගීකරණය ප්‍රධාන කොටස් දෙකයි එකක් කියන්නේ ඔව් භාණ්ඩ අනිත් එක සේවා මේ වර්ගීකරණය කරන්නේ ස්පර්ශ භාවයේ මත ඒ කියන්නේ ස්පර්ශ කළ හැකිද නැද්ද යන කියන සාධකයේ මත
ඔයිට අමතරව නිෂ්පාදිත පුළුල් වර්ගීකරණයකට ලක් කරන්න පුළුවන් පුතේ. පුළුල් වර්ගීකරණයේදී මාකටිං පාඩමේදී හොනේ 13 ශ්‍රේණි 14 වෙනි පාඩම මාකටිං මැනේජ්මන්ට් පාඩමේදී වාට නිෂ්පාදිත පුළුල් වර්ගීකරණයකදී නිෂ්පාදිත කොටස් 10කට බෙදන්න පුළුවන් කියන මූලික වශයෙන් වර්ගීකරණය කරලා තියෙනවා. භාණ්ඩ, සේවා, එතනින් ගියාට පස්සේ සංවිධාන, ඉසව්, එතනින් ගියාට පස්සේ මොනවාද අදහස්, රයිට්? පුද්ගලයන්, අත්දැකීම්, ඒ වගේ ගොඩාක් තියෙන වෙනද පොළට මිනිස්සුගේ අවශ්‍යතාව වුණා තෘප්තිමත් කරන්න වෙන දේවල්. ඒ පුළුල් වර්ගීකරණයේදී මාකටිං පාඩමේදී අහුවෙනවා ඈ. දැනට නිෂ්පාදිත ප්‍රධාන වශයෙන් භාණ්ඩ හා සේවා කියන කොටස් දෙකක් කියලා මතක තියාගත්තා නම් ඇති. ආපහු එකපාරක් නිර්වචනය කියමුද? කියමු. මොකද්ද? මිනිස් අවශ්‍යතා හා ඕමනා ඉටු කිරීමට සමත් වෙළඳපොළට ඉදිරිපත් කරන ඕනෑම දෙයකට කියන පුතේ නිෂ්පාදිතයක් කියලා. තව අර්ථකථන කිහිපයක් තියෙනවා නිෂ්පාදිත පැහැදිලි කරන්න පුළුවන් විදි. අපි ඔඩියුට් එකට දාලා තියෙනවා. අපි මුලින්ම නිර්වචනය සඳහන් කරගෙන ලියන්න මෙහෙම. මිනිස් අවශ්‍යතා හා ඕමනා ඉටු කිරීමට සමත් මිනිස් අවශ්‍යතා හා ඕමනා ඉටු කිරීමට සමත් වෙළඳපොළට ඉදිරිපත් කරන ඕනෑම දෙයක් වෙළඳපොළට ඉදිරිපත් කරන ඕනෑම දෙයක් නිෂ්පාදිතයක් ලෙස හැඳින්වේ. නිෂ්පාදිතයක් ලෙස හැඳින්වේ. හොඳයි. එතන ළමයි නිෂ්පාදිත සංකල්පයේදී තවදුරටත් මහත පරිදි ඇදෙට හඳුන්වන්න පුළුවන් කියලා කාරණා කීපයක් ඉදිරිපත් කළ දෙන එක අවශ්‍යතාවයකට ඇති විසඳුමක් නිෂ්පාදිතයකි. බඩගින්නට විසඳුමක් ඉන්දියාප්ප නිෂ්පාදිතයක්. හරිද? පාරිභෝගික අවශ්‍යතා ඉටු කරන ප්‍රතිලාභ කට්ටලයක් නිෂ්පාදිතයකි. අවශ්‍යතා ඉටු කරන්න සමත් ප්‍රතිලාභ කට්ටලයකට නිෂ්පාදිතයක් කියලා කියන්න පුළුවන්. අලෙවිකරුවෙකුගේ පිළිගැන්වීමක් නිෂ්පාදිතයකි. දැන් මම මේ අලෙවිකරුවෙක් මම මේ ඔබට පිළිගැන්වීමක් කරනවා ඒක නිෂ්පාදිතයක්. වටිනාකමේ ප්‍රස්තුතයක් නිෂ්පාදිතයකි. ප්‍රස්තුතයක් කියන එකෙන් අදහස් කරන්නේ වටිනාකම නියෝජනය කරන සාධකයක් කියන අදහසොන් වටිනාකම නියෝජනය කරන ඒකකයක් වගේ කියන අදහස ප්‍රස්තුතයක් කියන එකෙන් අදහස් වෙනවා. ඒ වගේ දෙයක් නිෂ්පාදිතයක් කියලා හඳුන්වන්නත් පුළුවන් කියලා කියනවා. පුතේ ඊළඟ පිටුවේ තියෙනවා නිෂ්පාදිත ප්‍රධාන වශයෙන් පහත පරිදි වර්ග කළ හැක භාණ්ඩ හා සේවා goods and services. ඊට පස්සේ එන්න මාතෘකාවක් තියෙනවා අවශ්‍යතා හා උවමනා හා නිෂ්පාදිත අතර සම්බන්ධතාවය. අවශ්‍යතා උවමනා නිෂ්පාදිත අතර සම්බන්ධතාවය. මේ බලන්න. ළමයි ඔබගෙන් එක්සෑම් එකේදී අහුවොත් අවශ්‍යතාවය කියන්නේ කොහොමද කියලා? ඔයාට හිතේ අයියෝ මොකක්ද මේ ප්‍රශ්නේ එහෙනම් ලේසියිනේ කියලා. ඔව්. ඔබෙන් අහුවොත් උවමනාවක් කියන්නේ කොහොමද කියලා? අයියෝ ඊසිනේ කියලා ඔයාට හිතෙනවනේ දැන් නේ. ඔයාගෙන් අහුවොත් නිෂ්පාදිතයක් කියන්නේ කොහොමද කියලා? සුපුරුදු පරිදි ඔබට හිතෙනවා අයියෝ මේවා ප්‍රශ්නද කියලා. හැබැයි ඔබගෙන් විභාගයට ඇහුවොත් අවශ්‍යතා උවමනා නිෂ්පාදිත අතර ඇති සම්බන්ධතාවය පැහැදිලි කරන්න කියලා එක් එක් සාධකයේ පැහැදිලි කරලා සම්බන්ධතාවය පැහැදිලි කරන්න කිව්වොත් එහෙම ඔය අවශ්‍යතාව කියන්නේ මොකද්ද උවමනා කියන්නේ මොකද්ද නිෂ්පාදිත කියන්නේ මොකක්ද කියලා පැහැදිලි කරයි. හැබැයි මේ අතර තියෙන සම්බන්ධය පැහැදිලි කරනකොට ඔන්න ඔබ පොඩ්ඩක් හිර වෙනවා. ආන් මේ වගේ සම්බන්ධතාව පැහැදිලි කරන්න වගේ ප්‍රශ්න වල තරම් විභාගයට අහලා තියෙනවා. දැන් ළමයි මෙතන අවශ්‍යතාව වුණා හා නිෂ්පාදිත අතර ඇති සම්බන්ධය මොකක්ද? මේ බලන්න. අවශ්‍යතාවය තමයි පදනම. උවමනාව තමයි ක්‍රමය. නිෂ්පාදිතය තමයි විසඳුම. ඔන්න සම්බන්ධතාවය. අවශ්‍යතාවයේ පදනම කියලා කියන්නේ මිනිසා විසින් අනිවාර්යයෙන්ම සපුරාගත යුතු කායික හා මානසික තත්ත්වයනේ. ඒ සන්තුෂ්ත කර ගැනීම සඳහා විවිධ ක්‍රම අනුගමනය කරන්න පුළුවන්. අපි ඒ ක්‍රම වලට අපි කියන උවමනාව කියලා. ආන් ඒ ක්‍රම සඳහා පවතින විසඳුම තමයි නිෂ්පාදිත කියලා කියන්නේ. බඩගින්න කියන අවශ්‍යතාවය ඇති වුනහම ඒ සන්තුෂ්ත කර ගන්න පුළුවන් විවිධ ක්‍රම තියෙනවා.
ආහාර ඒ ආහාර කියන එක ආහාර කියන එක බත් කියලා ගත්තොත් බත් තමයි නිෂ්පාදිතය. නේද? ඒ කියන්නේ අවශ්‍යතා උවමනා නිෂ්පාදිත කියන සංකල්ප තුනම එකට බැඳිච්ච සම්බන්ධතාවයක් තියෙනවා. ඇඳුම් පැළඳුම් ඇඳීමේ අවශ්‍යතාවය සන්තුෂ්ට කරගන්න ඕනේ. ඒක සන්තුෂ්ට කරගන්න ක්‍රම ඕන තරම් තියෙනවා. ටී-ෂර්ට් එකක් ගත්තොත් ඒ ටී-ෂර්ට් එක තමයි උවමනාව. ඒ ටී-ෂර්ට් එක උවමනාව වෙනකොට ඒ ටී-ෂර්ට් එකම තමයි නිෂ්පාදිතය වෙන්නේ. එහෙනම් මේ සංකල්ප තුන අතර එකට බැඳිච්ච ඍජු සම්බන්ධතාවයක් පවතිනවා. හරි? අපි නෝට් එකක් ලියමුනම එතනට මෙහෙම. නෝට් එකක් ගන්න මෙහෙම. අවශ්‍යතා ඉටු කරගනු ලබන්නා වූ විවිධ ක්‍රම. අවශ්‍යතා ඉටු කරගනු ලබන්නා වූ විවිධ ක්‍රම. අවශ්‍යතා ඉටු කරගනු ලබන්නා වූ විවිධ ක්‍රම. උවමනා නම් වේ. උවමනා නම් වේ. ඒකම ලියන්න. එම ක්‍රම සඳහා ඇති විසඳුම් නිෂ්පාදිත වේ. එම ක්‍රම සඳහා ඇති විසඳුම් නිෂ්පාදිත වේ. එම ක්‍රම සඳහා ඇති විසඳුම් නිෂ්පාදිත වේ. හරි? අලුත් වල ලියන්න. එහෙයින් මෙම සංකල්ප තුන අතර ඍජු සම්බන්ධතාවයක් පවතී. එහෙයින් මෙම සංකල්ප තුන අතර ඍජු එහෙයින් මෙම සංකල්ප තුන අතර ඍජු සම්බන්ධතාවයක් පවතී. එහෙයින් මෙම සංකල්ප තුන අතර ඍජු සම්බන්ධතාවයක් පවතී. right. ඔහොමම ළමයි අපි තව හර සංකල්ප දෙකක් එකට බැඳිච්ච දෙකක් තියෙනවා. ඒ දෙන ගැන සාකච්ඡා කරමු. right. ඒ තමයි හුවමාරුව සහ ගනුදෙනු කියන සංකල්ප නේද? right. හරි. එතකොට ළමයි මේ තවරුදු දෙකමාරක විතර ආසන්න කාලයක් තියෙනවා අපිට විභාගය වෙනුවෙන්. සාමාන්‍ය පෙළ විභාගය ඉවරයි, ප්‍රතිඵල ආවේ නැහැ. දැන් ඔයා ඒ ලෙවල් විභාගයට සූදානම් වෙන කාලය ආරම්භ වෙලා තියෙන්නේ. මතක තියාගන්න ඔයා හොඳට ඉගෙන ගත්තොත් ඔබට ජීවිතේ ඔබ නොහිතපු ආකාරයේ වැලියු එකක් ඇඩ් වෙනවා. ජීවිතේ ලොකු වටිනාකමක් එකතු වෙනවා. දැන් ඒක මම පුද්ගලිකව අත්විඳලා තියෙනවා. මම ඒ ලෙවල් කරන කාලේ ළමයි මේ ඕ ලෙවලුත් මං එහෙම ලොකුවට පාස් වෙලා නෙමෙයිනේ වැඩේට බැස්සේ. ඒ ලෙවල් කරන කාලේ එහෙම ලොකුවට කවුරුත් එහෙම ගමේ ගොඩේ එහෙම ගණන් ගන්න නැහැ ඉතින්. නේද? ඒ කියන්නේ එහෙම ලොකු පිළිගැනීමක් එහෙම එකක් නැහැ. හැබැයි මෙන්න අපේ ගම් තුලාවට හොඳ ඒ කියන්නේ අපේ ගම් ප්‍රදේශයේම ළමයි මම ඒ ලෙවල් කරන කාලේ මට අහන්න ලැබිලා තියෙන ආරංචි වෙලා තියෙන්නේ අපේ ওই ගම් 7කට විතර එකම එක අයියා කෙනෙක් විතරයි කැම්පස් ගිහින් තිබුණේ මේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයට ආර්ට් ෆැකල්ටි එකට. හරිද? ආර්ට් කරලා. ඒ කියන්නේ මේ ගම්තොලාව විශ්වවිද්‍යාලෙ ගිහලා නැකදී නෑ. දැන් අර මම ඒ ලෙවල් කරලා මෙන්න ඒ තුනක් වෙනවා මෙන්න කොමර්ස් වලින් ඒ තුනක් අරගෙන අන්න අහවලාගේ ළමයා කියලා දැන් ඔන්න හොඳටම දැන් ඔය ගම් හතේම දැන් ඔන්න සාකච්ඡා කරන්න පටන් ගත්තා. කට්ටියත් රූ මාරුණා. අන්න මේ පීටර් ඉන්න ළමයා කැම්පස් සිලෙක්ට් වෙලා. ඔයා හිතන්න එපා. මට ඒක ඇත්තටම දැනුණා. අර සමහර කතා කරපු නැති මිනිස්සු පුතා කොහොමද රිසල්ට් හොඳයි කියලා ආරංචි කරා අරකයි මේකයි එහෙම සීන් දෙන්න පටන් ගත්තා. ඒ කියන්නේ ලොකු වැලියු එකක් ඇඩ් වෙනවා ළමයි විශ්වවිද්‍යාලයට සිලෙක්ට් වුණොත් හොඳට ඉගෙන ගත්තොත්. ඉතින් ওই කැම්පස් ගිහලා එනකොට ළමයි මේ වැකේෂන් කාලෙදී එහෙම
ඔය ගමේ එනකොට ඉතින් පුතා කැම්පස් ගිහින් එන ගමන්ද නිවාඩුද මේ දවස්වල අරන් එනසි. ඒ කියන්නේ මේ හොඳට ඉගෙන ගත්තොත් අපි නොහිතන මට ඒක එහෙම ලොකු එකක් උනේ නෑ. නමුත් අර කියන්නේ ළමයි මේ හිතපු නැති වැලියු එකක් ඇඩ් වෙනවා ජීවිතේට. ඒක නෙමෙයි මම මේ කියන්නේ ඇස්තු වෙන හොඳේ. මේ වෙන කතාවක්. අපේ ඉස්කෝලේ ඉඳලා අයියා කෙනෙක් අපිට වඩා වැඩිමහල් පන්තිවල කවුරුත් අර ඉස්කෝලේ පිළිගන්නේ නැති, ඒ කියන්නේ කිසිම පිළිගැනීමක් නැති නිකන් නෝන්ජල් චරිතයක් ඒ මිනිස්සයා. ඒ කියන්නේ අර අපි කියන්නේ සමහර එන මෝඩය බං ඔක කියලා. එහෙම පොරා. එහෙම ඉගෙන ගන්නත් බෑ. එහෙම සීන් එකේ නිකන් මුතුබ ජාතිය ඩයල් එකක් හොඳේ. අපිට වඩා අවුරුද්දක් වැඩිමයි. මම දැන් අර හොරණ ක්ලාස් එක ඉවරලා එනකොට ළමයි එක්තරා දවසක මේ පොර පාරේ ඉඳලා අත දැම්මා. අත දැම්මම මේ මම නවත්තලා මම කොහෙද වැඩට ගියාද? දැන් මට අර තියෙන ඒ දවස්වල ඉස්කෝලේ තිබිච්ච මයින්ඩ් එක තමයි මෙහෙ ගැන තියෙන්නේ හොඳේ. අත දාලා දැන් මම බයිසිකලේ දාගෙන දැන් ටික දුරක් එනකොට මම ඇහුවා කොහොමද මේ වැඩට ගියාද? මල්ලි වැඩට ගියා මේ එන ගමන් අද පොඩ්ඩක් වේලා ආසන ඕප්නා අරකයි මේකයි පොඩ්ඩක් මේ කතා කර ආවා. හරිද පන්ති ගියාද? දැන් දෙන්නේ අර මම විස්තරයක් ඇහුවා. දැන් ඔන්න මම ගේ ගාවින් පොරව දාලා මම ආවා දෙන්න. ඔය කතාව මාස දෙක තුනක කලින් කතාවක්. මේ ඊයේ පෙරේද ආපහු මම එනකොට පොර අත දැම්ම කියන්නකො ආවස්. එතන වැඩ ඇරෙවිලු. ඊට පස්සේ මම ආයෙ දාගත්තා. හරි? දැන් ඒකට දැන් කතා කරනවා. මල්ලි කොහෙද පන්ති ගියාද? අද දැන් දෙන්නේ. ඔව්. මේ මම කොතනද වැඩ කරන්නේ? අර හાર્ඩ්වෙයාර් එකේ මල්ලි මම වැඩ කරන්නේ. මම මොකද කරන්නේ? මම මේ බ්ලොග් ගල් ගහනවා මල්ලි. මම බ්ලොග් ගලකට කීයක් දෙනවද? බ්ලොග් ගල ගන්න ගාන මම රුපියල් 10ක් තමයි මම මට නම් දෙන්නේ. මේ අනිත් තැන් වල සමහර අය නම් රුපියල් 13 12 ගන්නවා. මට ඒ වුණාට මේ ඒ මහත්තයෙකුට උදව් කරනවා මල්ලි. ඒ හින්දා මම ඉතින් එහෙම අවුලක් නෑ. මට රුපියල් 10ක් ගත්තත් ඇති අර මේ කියලා දැන් කතා කරලා ආව ටික දුක. එන ගමන් දැන් මේ ටික දුරක් එනකොට පොර මගෙන් අහනවා මේ මල්ලි මට ඔයා මේ හම්බෙනකම්මයි මම ඉදී මම වෙයි කියලා. නෑ මල්ලි මේ අපේ පුතාට මේ පන්තියක් හොයා ගන්න ඕනේ මේ ඔයා මොන අයටද පන්ති කරන්න කියලා ඇහුවා. මම කිව්වා මම නම් A level අයට BS ව්‍යාපාර අධ්‍යයනය කියලා සබ්ජෙක්ට් එකක් ගන්නන්නේ කියලා. එහෙමද එහෙනම් හරියන්නේ නැහැ. මම කිව්වා ළමයා කී වසරේද කියලා. 6 වසරේ කිව්වා. ඊට පස්සේ මම කිව්වා මේ කොහෙද ඉස්කෝලේ කියලා. දැන් ඔය ගම් මට්ටමේ සාමාන්‍ය පාසලක් වෙන්නේ නැතිනේ නේද ඉන්න. ඊට පස්සේ කිව්වා මේ කොළඹ තර්ස්ටන් එකට මේ පුතාව දාගත්තා කියලා. මම කොහොමද මේ හිතන්නේ කියලා. මේ ශිෂ්‍යත්ව පාස් වුණානේ. මම ලකුණු කීයක් තිබ්බද? 172ක් තිබුණා කිව්වා. ළමයි ඒ මිනිස්සේ ඉන්නේ බොහොම පොඩි ගෙදරක. හරිද? බ්ලොග් ගහලා ගහන්නේ. ඒ ළමයා ඒ මිනිස්සේ ළමයාට උගන්වලා කොහොමද ශිෂ්‍යත්ව 172 කරගෙන පාස් වුනේ. ගිය පාර 172 කියලා කියන්නේ ශිෂ්‍යත්ව විභාගයේ හොඳ මාර්ක්යක්. ඔයා දන්නවද? අර ඒ මිනිස්සයා ගැන අර ඉස්කෝලේ කාලේ ඉඳලා මගේ ඔළුවේ හැදිච්ච ප්‍රතිරූපයක් තිබුණානේ. ඒක වෙනස් වුණා කියන්නකො. ඒක වෙනස් වෙන මම එතෙන් ඉඳන් ඒ මනුස්සයත් එක්ක හරි උද්‍යෝගයෙන් කතා කළා. මම කිව්වා මෙන්න මෙහෙමයි 6 වසරට පන්ති අරන් ගණිතයට මෙන්න මේ සර් ගන්න ඕන මෙයාගේ යන්න ඕන. මේ මම කිව්වා කියලා කියන්නේ ඒ සර්ලෝ ගිහලා හම්බෙන්න පන්ති යන්න. එහෙනම් උද්‍යෝගයෙන් මම දැන් මේකත් එක්ක කතා කරනවා. ඔබ දැනගන්න මම මේ කතාවෙන් ඔයාලට කියන්න උත්සාහ කරේ ඔබ හරියට ඉගෙන ගත්තොත් ඔබගේ දෙමව්පියන්ටත් ඔබ නොසිතන ආකාරයේ වැලියු එකක් ඇඩ් වෙනවා. ලොකු පිළිගැනීමක් නිර්මාණය වෙනවා. අර මනුස්සයා ගැන මගට තිබිච්ච ආකල්පයේ තිබිච්ච ප්‍රතිරූපේ සම්පූර්ණ වෙනස් කළා අර ළමයාගේ කතාව ඇහුවා. ඒකෙන්ද මතක තියාගන්න ඔබ හොඳින් ඉගෙන ගන්නවා කියලා කියන්නේ පුතේ ඔබට වැලියු එකක් ඇඩ් වෙනවා එක්කම ඔබගේ ආදරණීය දෙමව්පියන්ටත් එහෙම ලොකු වටිනාකමක් නිර්මාණය වෙන කාරණාවක් මේක. ඔළුවට ගියද කතාව? රයිට්. එහෙනම් අපි ඊළඟ හර සංකල්ප දෙකටත් යමු. ඔහොමම එන්න ඊළඟ එක පුතේ උවමාරුව ඊළඟ එක ගනුදෙනු. උවමාරුවක් කියලා කියන්නේ පුතේ ද්විපාර්ශවීය එකඟතාවයක් මත එකඟතාවයක් මත දෙපාර්ශවයක් අතර වටිනාකම් ඇති දෑ ගනුදෙනු වීමට අපි කියනවා පුතේ මොකක් කියලාද? උවමාරුවක් කියලා. එන්න ටක් ගාලා බලන්න. මොකද්ද කියන්නේ? ද්විපාර්ශවීය එකඟතාවයක් මත දෙපාර්ශවයක් අතර වටිනාකම් ඇති දෑ ගනුදෙනු වීම උවමාරුවක් ලෙස හැඳින්වේ. මෙතන තිබිච්ච විශේෂත්වය තමයි මෙතනදී මුදල් භාවිතා වීමක් සිද්ධ වුණේ නැහැ.
යම් පාර්ශවයක් සතුව තියෙන වටිනාකමක් ඇති දෙයක් තවත් පාර්ශවයක් සතුව තියෙන වටිනාකමක් ඇති දෙයක් සමග ගනුදෙනු වුණා. ආන් එතකොට පුතේ මෙන්න මේ හුවමාරු සම්පූර්ණත්වයට පත්වීම සඳහා මූලිකාංග කිහිපයක් සම්පූර්ණත්වයට පත් වෙන්න ඕනි. ඒ මොනවද? ඒ තමයි අවම වශයෙන් දෙන්නෙක් ඉන්න එපා ඉතින්. එක එක. දෙන්න සතුවම වටිනා කියන යමක් තිබිය යුතුයි. දෙන්නටම අදහස් හුවමාරු කර ගැනීමට හා බෙදා ගැනීමට හැකියාවක් තිබිය යුතුයි. ඒ වගේම අදාළ දෙපාර්ශ්වයටම ගනුදෙනු පිළිගැනීමට හෝ ප්‍රතික්ෂේප කිරීමට හැකියාවක් තිබිය යුතුයි. ඒ වගේම දෙන්නටම අදාළ ගනුදෙනුව සඳහා සහභාගී වීමට නීතිමය හැකියාවක් තිබිය යුතුයි. රයිට්? මෙන්න මේ කියන සාධක සම්පූර්ණත්වයට පත් වෙනවා නම් අපි ඒකට කියනවා ඒ තුලින් හෝමාරුවක් නිර්මාණය වෙන්න පුළුවන් කියලා. ඒ වගේම තමයි පුතේ ඊළඟ හර සංකල්පයෙන් අපි කතා කරන්නේ ගනුදෙනුවක් යනු කුමක්ද කියලා. මේ බලන්න. පාර්ශව දෙකක් හෝ වැඩි ගණනක් අතර වටිනාකම් වෙළඳාම් වීමට අපි කියනවා පුතේ මොකක්ද කියලාද? ගනුදෙනුවක් කියලා. පාර්ශව දෙකක් හෝ වැඩි ගණනක් අතර වටිනාකම් වෙළඳාම් වීම ගනුදෙනුවක් ලෙස හැඳින්වේ. මෙතනදී සිද්ධ වෙන්නේ පුතේ මුදල් පදනම් කරගෙන වෙළඳ පොළ හරහා විවිධ පාර්ශවයන් අතර වටිනාකම් වෙළඳාම් කිරීම. අපි එවැනි සංකල්පයකට කියනවා මොකක්ද කියලාද? ගනුදෙනු කියලා. මෙතන මුදල් භාවිතා වීමක් සිද්ධ වෙන්නේ නැහැ. මෙතන මුදල් භාවිතා වීමක් එහෙනම් සිද්ධ වෙනවා. රයිට්. අපි යමු නෝට් එකකට පුතේ. හුවමාරු සංකල්පය පැහැදිලි කිරීම ලියන්න මෙහෙම. හුවමාරු සංකල්පය පැහැදිලි කිරීම ලියන්න. ද්විපාර්ශවීය එකඟතාවයක් මත ද්විපාර්ශවීය එකඟතාවයක් මත ද්විපාර්ශවීය එකඟතාවයක් මත දෙපාර්ශවයක් අතර දෙපාර්ශවයක් අතර ද්විපාර්ශවීය එකඟතාවයක් මත දෙපාර්ශවයක් අතර වටිනාකම් ඇතිදෑ ගනුදෙනු වීම වටිනාකම් ඇතිදෑ ගනුදෙනු වීම හුවමාරු ලෙස හැඳින්වේ. වටිනාකම් ඇතිදෑ ගනුදෙනු වීම හුවමාරු ලෙස හැඳින්වේ. වටිනාකම් ඇතිදෑ ගනුදෙනු වීම හුවමාරු ලෙස හැඳින්වේ. නෝට් එකේ තියෙනවා එනම් තමාට වටිනා යමක් වෙනත් පාර්ශවකරුවෙකුගෙන් ලබාගෙන ඔහුට වටිනා තමා සතු යමක් ඔහු වෙත පිරිනැමීම හුවමාරු ලෙස හැඳින්වේ. හුවමාරු තුළ මුදල් භාවිතා වීමක් සිදුුනේ නැහැ කියලා කියනවා. sorry. හුවමාරුවක් සම්පූර්ණ වීම සඳහා තිබිය යුතු මූලිකාංග. බලන්න එක අවම වශයෙන් දෙපාර්ශ්වයක් සිටිය යුතු වීම. ඔකේ පස්වෙනි එකට print වෙලා තියෙන්නේ පළවෙනි එකමයි. ඒක කපලා අපි එතනට correct කරගමු හරි ඒක හොඳේ. දෙවෙනි එක එක් පාර්ශවයන් සතුව වටිනාකමක් ඇති දමක් තිබිය යුතුයි. ඒ වගේම එක් පාර්ශව අතර අදහස් සෝමාරුවට හා බෙදා හැරීමට හැකියාව තිබිය යුතුයි. ඒ වගේම එකිනෙක පාර්ශවයන්ට යමක් පිළිගැනීමට හෝ ප්‍රතික්ෂේප කිරීමට නිදහස තිබිය යුතුයි. ඒ වගේම අවම වශයෙන් පාර්ශව දෙකක් සිටිය යුතු වීම නෙමෙයි එතනට එන්න ඕනේ. පස්වෙනි එක ඕක කපලා ලියා ගන්න පුතේ. ඕක කපලා එතනට ලියා ගන්න. එක් පාර්ශවයින් විසින් අනෙක් පාර්ශව සමග ගනුදෙනු කිරීම එක් පාර්ශව විසින් අනෙක් පාර්ශව සමග ගනුදෙනු කිරීම එක් පාර්ශව විසින් අනෙක් පාර්ශව සමග ගනුදෙනු කිරීම යෝග්‍යයි විශ්වාස කළ යුතු වීම යෝග්‍යයි විශ්වාස කළ යුතු වීම එක් පාර්ශව විසින් අනෙක් පාර්ශව සමග ගනුදෙනු කිරීම යෝග්‍යයි විශ්වාස කළ යුතු වීම එක් පාර්ශව විසින් අනෙක් පාර්ශව සමග ගනුදෙනු කිරීම යෝග්‍යයි විශ්වාස කළ යුතු වීම. right. ගනුදෙනු කියන සංකල්පය පැහැදිලි කිරීම ලියන්න. පාර්ශව දෙකක් හෝ කිහිපයක් අතර පාර්ශව දෙකක් හෝ කිහිපයක් අතර පාර්ශව දෙකක් හෝ කිහිපයක් අතර
වටිනාකම් වෙළඳාම් වීම ගනුදෙනුවක් ලෙස හැඳින්වේ. වටිනාකම් වෙළඳාම් වීම ගනුදෙනුවක් ලෙස හැඳින්වේ. වටිනාකම් වෙළඳාම් වීම ගනුදෙනුවක් ලෙස හැඳින්වේ. අර නෝට් එකේ තියෙනවා එනම් පාර්ශවයක් යම් පාර්ශවයක් තමාට වටිනා දෙයක් වෙනත් පාර්ශවයකින් ලබාගෙන ඒ වටිනාකම මුදලින් පියවනු ලැබීමයි කියලා. අපි පාස් පේපර්ස් පැත්තට පොඩ්ඩක් යමුද? එන්න. පාස් පේපර්ස් පැත්තට පොඩ්ඩක් එන්න. බලන්න අද උගන්වපු ටිකෙන් ඔයාලට ප්‍රශ්නයක් දෙකක් තියෙනවා කරන්න පුළුවන් ඉද කියලා. මේ ප්‍රශ්නාංක 35ට එන්න පොඩි printing mistake එකක් තියෙනවා හදාගෙන ඉමු මේක හොඳේ. ප්‍රශ්නාංක 35ට එන්න. ප්‍රශ්නාංක 35ට එන්න පිටුවංග 106. මොකද්ද mistake එක? මේ මම කියන දේ මේක correct කරගන්න. භාණ්ඩවලට හෝ සේවාවලට ඇති මත කියලා වචනයක් තියෙනවනේ. මත කියලා වචනයක් තියෙනවනේ. ඒක කපන්න. ඊට පස්සේ හිස් තැනක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා ඉල්ලුම ජනිත වේ කියලා නේ. ළමයි මේ ඉල්ලුම කියන වචනට කලින් ගන්න මත කියන වචනේ මෙතනට ගන්න. හිස් තැන උඩම ලියන්න කමක් නැහැ. හිස් තැන. ඉල්ලුම කියන වචනට කලින් ගන්න මත කියන වචනේ. හරි? තව මාක් කරන්න ප්‍රශ්නාංක 83. 83. ඔය දෙක කරන්න. ඔය දෙක කරන්න. ඉවර නම් හිංසරේ ටයිප් කරන්නත් පුළුවන් උත්තරේ මට පේන්න. නිකන් ඉන්නේ.
right බලමුනේ. එහෙනම් ප්‍රශ්නාංක 35ට උත්තරේ මොකද ඔබ දෙන්නේ? භාණ්ඩ වලට හෝ සේවා වලට ඇති උවමනාව මත හිතන්න තියෙනවනේ උවමනාව කියලා කැමැත්ත ආසාව කිව්වත් it's okay. ඒවත් ගන්න පුළුවන්. උවමනාව මත ඉල්ලුම ජනිත වන අතර හිස්තැනක් මගින් ඒ සඵල ඉල්ලුමක් බවට පරිවර්තනය වේ. මොකද ක්‍රය ශක්තිය කියලා තියෙන්න ඕනි. ක්‍රය ශක්තිය වෙනුවට මිලදී ගැනීමේ හැකියාව කියලා තිබුණත් කමක් නැහැ. ක්‍රය ශක්තිය එහෙම නැත්නම් මිලදී ගැනීමේ හැකියාව. ඊළඟට ප්‍රශ්න 83ට එන්න. ඒබ්‍රහම් මාස්ලෝගේ අවශ්‍යතා ධූරාවලියට අනුව ආහාර පාන මොනවද? කායික අවශ්‍යතාවයක් වන අතර පුද්ගල සමාජ පිළිගැනීම මමත්ව අවශ්‍යතාවයකි. පුද්ගල සමාජ පිළිගැනීම මමත්ව අවශ්‍යතාවයකි. right. ඔතනින් අදට වැඩ කටයුතු අපි අවසන් කරනවා. අපි නැවත ලබන සතියේ මේ විදිහට මුණ ගැහෙනවා. ලබන මාසෙ ඉඳලා අපි දවස් දෙකක් කරන ඔන්ලයින් ක්ලාස් එක ළමයි සතියකට අපි එහෙනම් අදට ගිහින් එන්නම්. හැබැයි අද කරපු ටික හෙටවත් වෙන්න කලින් අද බැයි නම් හෙට හරි දවන්නේ අද කරපු නෝට් එක හෙට දවස් වෙනකොටවත් පාඩම් කරලා අහවර කරලා අවසන් කරලා තියාගන්න. හරිද? එහෙනම් good night. සුබ රාත්‍රියක් හැමෝටම. පරිස්සමින් ඉන්න. අපි next week හම්බ වෙමු. හැමෝටම පුස්සන්න. bye.